බලමු අපි ඊළඟ පේපර් එකේ වැඩ කොටස සාර්වාර්ථිකය. අපි කලින් පේපර් එකේදී සාකච්ඡා කරා සරලාර්ථිකයක ක්‍රියාකාරීත්වයේ මූලික කරුණු කොහොමද කියන එක. පරිභෝජන ශිතයන්, ඉතුරුම් ශිතයන්, ඊළඟට සමතුලිතය කරණය කිරීම ආකෘති සියලු දේ සාකච්ඡා කරා. right. ඒතර දැන් හතරවෙනි පේපර් එක අපි ගෲප් එකට දාලා තිබ්බ හතරවෙනි පේපර් එක මේ වීඩියෝ එකේ යටින් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ගන්න පුළුවන් පේපර් එක නැති දරුවෙක්ට. එතකොට හතරවෙනි පේපර් එකේදී අපි බලාපොරොත්තු වෙන්නේ රජය ඇතුළත් ආර්ථික ක්‍රියාකාරීත්වය හඳුනා ගැනීම සම්බන්ධ තියරි කොටස් පැහැදිලි කරගන්න එකයි. ඊළඟට විදේශාංශ ඇතුළත් වුණාට පස්සේ ඒ ක්‍රියාකාරීත්වය හඳුනා ගන්න එකයි. එතකොට දැන් මූලිකව අපි බලන්න ඕන කොහොමද රජය ඇතුළත් ආර්ථික ක්‍රියාකාරීත්වය ගැන සාකච්ඡා කරද්දී තියෙන වෙනස්කම් කියන්නේ. right. එතකොට ගත්තම දැන් පේපර් එකේ හතරවෙනි පේපර් එකේ බලන්න පේපර් එක ළඟ තියාගෙන වැඩ කොටස අධ්‍යයනය කරමු. ඒතර හතරවෙනි පේපර් එකේ දීලා තියෙනවා මේ කලින් අපි සාකච්ඡා කරපු පැරගුවේ කියන ආර්ථිකයට රජය මැදිහත් වීමට හේතු. දැන් ආර්ථික රජය මැදිහත් වෙනවා කියන්නේ මෙතෙක් පාර්ශ්වකරුවන් දෙන්නෙක් හිටපු ආර්ථිකය. දැන් අපි දන්නවා මේ කලින් එකකදී අපි කතා කරේ ආර්ථිකයේ කොටස් දෙකයි, කුටුම්බ සහ ආයතන කියලා. නිෂ්පාදන ආයතන. මෙන්න මේ දෙන්න විතරක් හිටපු ආර්ථිකයට පාර්ශ්වයක් ඇතුළත් වෙනවා රාජ්‍යය. එහෙම නැත්නම් අපි කියනවා ආණ්ඩුව. එතකොට ආණ්ඩුවේ මැදිහත් වීමත් එක්ක ආර්ථිකයේ පාර්ශ්වකරුවන් ප්‍රමාණය පැහැදිලි අපිට පාර්ශ්වකරුවන් දෙකක් හිටපු ආර්ථිකයේ පාර්ශ්වකරුවන් තුනක් බවට පත් වෙනවා. එන ආර්ථිකය තුලේ ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යනවා ඒකක සූක්ෂම ඒකක තුනක්. එතකොට අර කලින් සරලාර්ථිකයේදී මූලධර්ම වල වෙනසක් වෙන්න අවශ්‍ය නැහැ. යම් යම් දේවල් වල සංශෝධනයන් වෙනවා. හැබැයි මූලික දේවල් සාර්වාර්ථික සමතුලිතභාවිතයෙන් අපි ඒ කොටසදී ඉගෙන ගත්ත මූලික දේවල් වල ගොඩක් දේවල් මෙතනත් භාවිතා කරන්න පුළුවන් ඒ ආකාරයෙන්. හැබැයි යම් වෙනසක් එනවා කියන එකට පැහැදිලි. මොකද රජය කියන එකක ඇතුළත් වීමත් එක්ක ආර්ථික ක්‍රියාකාරීත්වයේ යම් යම් වෙනස් වීම වෙන්න පුළුවන්. right. එතකොට අපිට වැදගත් වෙනවා ඇයි මේ රජය කියන එකකේ ආර්ථිකයකට වැදගත් වෙන්නේ. අපි සරල අදහසක් ගත්තොත් රජය ආර්ථිකයකට ඇවිල්ලා කරන්නේ මොනවද? දැන් කුටුම්බ සහ ආයතන ස්වාර්ථය උදෙසා තමන්ගේ ස්වාර්ථ අරමුණු උදෙසා ක්‍රියාකාරීත්වය දෙද්දී පරාර්ථ අරමුණු නැත්නම් සුබ සාධන අරමුණු රැකගන්න රජයට මැදිහත් වෙන සිද්ධ වෙනවා. රජය ආර්ථිකයකට මැදිහත් වෙන ප්‍රධාන යම් කාර්යයන් කීපයක් ආර්ථිකය තුළ පවත්වාගෙන යන එක රටේ යටිතල පහසුකම් සම්පාදනය කරන්න රජයට සිද්ධ වෙනවා. පොදු භාණ්ඩ හා සේවා සම්පාදනය කරන්න. ඊළඟට ආර්ථිකයක් ඇතුළේ ජාතික ආරක්ෂාව, නගර අලංකරණය වැනි පොදු සේවා සපයන්න රජයට සිද්ධ වෙනවා. ඊළඟට යම් යම් ක්‍රියාකාරීත්වයන් පාලනය කරන රජයට මැදිහත් වෙන්න වෙනවා. බදු පැනවීම හරහා, මිල පාලනයන් හරහා. ඊළඟට යම් යම් ශ්‍රේෂ්ඨ දිරිගන්වන රජයට මැදිහත් වෙන්න වෙනවා. සහනාධාර සැපීමේ කාර්යයන් කරන්න වෙනවා. මේ වගේ දත්තම යම් යම් සීමාවලට යටත්ව රජය යම් කාර්යයක් ආර්ථිකයක ඇතුලේ කරන්න ඉදිරිපත් වෙනවා. එතකොට බලන්න මම දාලා තියෙනවා පැරගුවේ ආර්ථිකයට රජයේ මැදිහත් වීම කුටුම්බ සහ ආයතන පමණක් කටයුතු කළ පැරගුවේ ආර්ථිකය ආර්ථික කටයුතු ක්‍රියාත්මක වීමේදී පහසුවදන් අකාර්යක්ෂමතාවය නැති බව අනාවරණය කරගෙන ඇත. මහා මාර්ග, ජාතික ආරක්ෂාව වැනි පොදු භාණ්ඩ හා සේවා නිෂ්පාදනය නොවීම. අධ්‍යාපනයේ සෞඛ්‍ය සුබ සාධන භාණ්ඩ ඌන නිෂ්පාදනයක් පවතී. මත්පැන් ඔත්තු දැමීම වැනි අවගුණ භාණ්ඩ අධි නිෂ්පාදනයක් තිබීම. සාගර සම්පත්, වනාන්තර වැනි පොදු දේපල අධි පරිභෝජනයක් පවතී. ආදායම් හා භාණ්ඩ බෙදියාම දැඩි විෂමතා පැවතීම. යටිතල පහසුකම් බීවීම ප්‍රමාණවත් නොවීම. මෙන්න මේ දෙන්න විතරක් ඉන්න තැනක ඔන්නෝයි ගැටලු ටික ඇති වෙනවා. කුටුම්බ සහ ආයතන පමණක් ඉන්න ආර්ථිකයක් තුල. ඒ නිසා රජයේ මැදිහත් වීමෙන් මෙන්න මේ ක්‍රියාකාරීත්වයන් පාලනය කරන්න පටන් ගන්නවා. right. මම ඒක විස්තරාත්මකව දාලා තියෙනවා. රජයේ මැදිහත් වෙද්දී සරල ආර්ථිකයක රජයේ මැදිහත් වෙද්දී ඇතිවන වෙනස් වීම මොනවද කියන එක. දැන් ඇතිවන වෙනස් වීම මොනවද කියන එක අපි ඉස්සරහට සාකච්ඡා කරගෙන යන ගණනය කිරීම හරහාම දැනට මම මේ කියන මූලික වෙනස්කම අපිට ගොඩක් අවබෝධ කරගන්න. දැන් දරුවන් රජයක් මැදිහත් වෙද්දී සාර්වාර්ථික මේ ඒකකයේ අපි රජයේ මැදිහත් වීම ඇති කරන්නේ ප්‍රධාන කාරණා දෙකකින්.
එකක් තමයි රජයේ මැදිහත් වෙලා කරන රජයට ආර්ථික කටයුතු පවත්වාගෙන යාමට අවශ්‍ය බදු උපයන්න පටන් ගන්නවා. අපි මේවට කියන ඍජු බදු. ආදායම ධනය දේපල මත පනවන බදු මෙතන සාකච්ඡා කරන්නේ. වක්‍ර බදු නෙවෙයි. රජය කුටුම්බ වල ආදායම, ජාතික ආදායම නැත්නම් රටේ මත බදු අය කරන්න පටන් ගන්නවා. ඒ වගේම යම් පිරිසකට රටේ ක්‍රියාකාරීත්වයේදී හැකියාව අඩු පිරිසකට සංක්‍රාම දෙන්න පටන් ගන්නවා. සංක්‍රාම කියලා මෙතන අදහස් කරන්නේ සහනාධාර, පිහිට ආධාර සපයනවා ආර්ථික හැකියාව දුර්වල අයට. ඒ වගේම රජය මේක පැත්තකින් මේ ක්‍රියාකාරීත්වය පවත්වා ගන්න අතරේ මේ පැත්තෙන් රජයට ආදායම් ලැබෙනවා. රජය බදු වශයෙන් හැකියාව ඇති පිරිසකින් යම් ආදායමකින් බදු අය කරලා යම් කොටසක් හැකියාව අඩු පිරිසකට සංක්‍රාම විදිහට වෙන් කරලා අතිරික්තයක් ඉතුරු කර ගන්නවා. ඒකට අපි කියනවා සුද්ධ බදු ආදායම. අපි මෙන්න මේක ගන්න පුළුවන් මේ දෙන්නගෙන් මෙන්න මේ වගේ සම්බන්ධයක් NT කියලා. සුද්ධ බදු ගන්නේ TX වලින් අපි TRI කරනවා. සුද්ධ බදු ආදායම. ඔන්න රජයේ ක්‍රියාකාරීත්වය එක පැත්තක්, රාජ්‍ය ආදායම හඳුනාගත හැකි පැත්තක්. ඊළඟට රජයට මේ ක්‍රියාකාරීත්වයේදී ඊළඟ දේ තමයි කරන්න සිද්ධ වෙන. රජය වර්ෂයක් තුල රාජ්‍ය ක්‍රියාකාරීත්වයන් පවත්වාගෙන යාමට විවිධ භාණ්ඩා සේවා මිලදී ගන්න සිද්ධ වෙනවා. අන්න ඒ භාණ්ඩා සේවා වෙනුවෙන් දරන වියදම් අපි නම් කරනවා පොදු පරිභෝජන වියදම් නැත්නම් රාජ්‍ය මිලදී ගැනීම කියලා. රාජ්‍ය මිලදී ගැනීම. එතකොට දැන් රජය රාජ්‍ය මිලදී ගැනීම හරහා වියදම් ගන්නවා. මේ පැත්තෙන් බදු සංක්‍රාම සුද්ධාලයක් විදිහට රාජ්‍ය ආදායම් සුද්ධ බදු කියලා උපයන. දැන් මෙන්න මේ ක්‍රියාකාරීත්වයන් තුන ඉගෙන ගන්නෝනේ ඍජු බදු පැනවීම, සංක්‍රාම සැපයීම සහ රාජ්‍ය මිලදී ගැනීම. මෙන්න මේ ආර්ථිකයේ ක්‍රියාකාරීත්වය යම් බලපෑම් ඇති කරනවා. මම මේ පාඩම් සියල්ල දැන් මේ පාඩම් කරගෙන යද්දී මතක තියාගන්න ඕන අපි මේ හැම එකක්ම කරේ උසස් පෙළ මට්ටමේ ළමයෙක්ට පේපර් එකකට මුහුණ දෙන්න අවශ්‍ය දැනුම් කොටස හදන එක හැර ඉතින් එහාට මේ ආර්ථික විද්‍යාවේ පුළුල් අර්ථකථනයන් ගැන සාකච්ඡා කිරීමක් නෙවෙයි. අපි කරන්න උත්සාහ කරේ හැම වෙලේම ළමයාට මේ වෙලාවේ පේපර් එකට මුහුණ දෙන්න ඕන දේ වඩාත් සංක්ෂිප්තව සරලව එයාගේ වැඩ කටයුතු වලට එකතු කරලා දෙන එක හැර ඉතින් එහාට අපිට මේක අරමුණක් තිබුණේ නැහැ. එතකොට දැන් මේ හැම අගයක්ම විභාගයට ගණනය කිරීම වලට ලැබෙන්න පුළුවන්. මේ හැම අගයක්ම උසස් පෙළ මට්ටමේදී ලැබෙන්නේ නිශ්චිත අගයන් විදියට. ඒ කියන්නේ දරුවෝ උදාහරණයක් විදියට ගත්තොත් එහෙම බදු අගය දෙන්න පුළුවන් නිශ්චිත අගයක් බිලියන 100යි. සංක්‍රාම අගය දෙන්න පුළුවන් නිශ්චිත අගයක් බිලියන 20යි. එහෙනම් අපිට සුද්ධ රාජ්‍ය විලදී ගැනීම ඊළඟට දෙන්න පුළුවන් බිලියන 50යි. බිලියන 50යි. මෙන්න මේවා අපි නිශ්චිත අගයන් විතර තමයි ඉදිරිපත් වෙන්නේ. නිශ්චිත අගයන් විතර ඉදිරිපත් වෙන්නේ. ඒ හින්දා මේ ගණනය කිරීම වලදී මෙන්න මේ දේවල් ගැන යම් අවබෝධයක් පැවතීම ප්‍රමාණවත් බදු රජය ආදායම දේපල මත පනවන බදු මේවා නිශ්චිත බදු විදිහට අපි දක්වන්නේ. නිශ්චිත බදු ආදායම මත වෙනස් වීමකට ලක් කරන්නේ නිශ්චිත ස්ථාවර බදු ප්‍රමාණයක් තමයි අය කරන්නේ. සංක්‍රාමත් නිශ්චිත ස්ථාවර සංක්‍රාම ප්‍රමාණයක් තමයි දෙන්නේ. රාජ්‍ය වියදම් රාමේව සැලසුම්ගත වියදම්. මොකද රජය වර්ෂයකදී රටේ ක්‍රියාකාරීත්වයට අයවැය ලේඛනයක් කරා අනුමත කරගන්න වියදම්. මේවා අපි මොකද කියනවා ස්වාධීන වියදම්. මේවා වෙනස් කරන්න නම් සැලසුම් වෙනස් කළ යුතුයි. ඒතකොට රාජ්‍ය වියදම් ජාතික ආදායම් කුමන මට්ටමකදී වුණත් ස්ථාවරව පවත්වා ගන්න ආගයක්. රයිට්. එතකොට දැන් ඔය ක්‍රියාකාරීත්වය ගැන යම් අවබෝධයක් අරගෙන පේපර් එකේ දින දරුවනේ මේ තියරි කොටස් වල යම් මට්ටමේ ඉන්න දරුවන් ඉන්නේ. කියනවා මම මේක ටිකක් විස්තරාත්මකව පේපර් එකේ පැහැදිලි කරලා දෙනවා. අපිට වීඩියෝ කරහා අවශ්‍ය ප්‍රමාණය මම මේ පැහැදිලි කරේ. එතකොට තව ටිකක් ඒක විස්තරාත්මකව බලන්න පුළුවන් ඔය ශ්‍රේෂ්ඨ වල වෙනස් වීම ගණනය කිරීම වලදී මම ඒක ඉස්සෙල්ලාම හැබැයි සාරාංශ කරලා දාලා තියෙනවා. පේපර් එකේදී අපි අන්තිමට බලමු මොකක්ද මේ තත්ත්වය කියන එක. හරි. අපි යන් ගණනය කිරීමටම කෙලින්ම දැන් අපිට කියනවා කෙලින්ම කලින් පැරගුවේ ආර්ථිකයට රජය මැදිහත් වීමේ තත්ත්වයක් කියනවා. දැන් බලන්න ඒකෙදි හරි වැදගත්
අලුතින් එකතු කරලා තියෙනවා සංරචක දෙකක්. ඒතකොට බලන්න දැන් කලින් තිබ්බ පරිභෝජන ශිතයේ C සමානයි 500 ධන 0.8 YD 500 ධන 0.8 YD ඊට ආයෝජන ශිතයේ තිබ්බා 500යි දැන් රාජ්‍ය මිලදී ගැනීම G කියන එක දාලා තියෙනවා 440යි බදු දාලා තියෙනවා ස්වාධීන බදු 100යි සංග්‍රාම දාලා තියෙනවා ස්වාධීන සංග්‍රාම 50යි ඔන්න සාර්ව ආර්ථික විචල්යන් කීපයක් දක්වලා තියෙනවා අපිට පළවෙනි කොටසෙන් කියනවා දැන් මේ තොරතුරු පාවිච්චි කරලා සමතුලිත නිමැවුම් මට්ටම y සමාන e ප්‍රස්ථාරයකින් සහ ඒ ප්‍රස්ථාරය ඇන්දර පස්සේ ප්‍රස්ථාරය ඇතුළත මේ ආර්ථිකයේ මුළු ස්වාධීන වියදම් වල වටිනාකම කොච්චරද කියලා ගණනය කරන්න කියලා. right. අපි මේ පළවෙනි කොටස හදන්න යමු. ඒතරේ පළවෙනි කොටසදී සමතුලිතය හදන්න තියෙන. ඒතකොට දැන් අපි දන්නවා සමතුලිතය ගණනය කිරීමේ මූලධර්මය මොකක්ද කියන්නේ. ඒතකොට සමතුලිතයක් ගණනය කරන්න නම් අපි දන්නවා සමතුලිත අවස්ථාවක අපි මූලිකව පිළිගන්නවා y සමානයි e කියන එක. y සමානයි e. දැන් y සමානයි කියන්නේ නිමැවුම සමහර ඉල්ලුමට සමානයි. එතකොට සමහර ඉල්ලුම ඇතුලේ ඉන්නේ රටේ සමස්ත ඉල්ලුම. සමහර ඉල්ලුම කියන්නේ රට ඇතුලේ භාණ්ඩ හා සේවා ප්‍රවාහයක් ඉල්ලුම් කරන තත්ත්වය. ඒතර සමහර ඉල්ලුම හැදෙන්නේ සරලාර්ථිකය නම් පරිභෝජනය කරන්න කුටුම්බ භාණ්ඩ ඉල්ලනවා. ආයතනික ආයෝජනයන් වලට භාණ්ඩ තියෙනවා. දැන් දරුණු අලුත් ඉල්ලුමක් ඇති වෙනවා. රජයේ විලයම් භාණ්ඩ හා සේවා ප්‍රමාණයක් වෙළඳ පොලෙන් ඉල්ලුම් කරනවා. නම් C ධන I ධන මේක G කියලා අලුත් සංරචක එකතු කරන රාජ්‍ය මිලදී ගැනීම. ඊළඟට මේකට තොරතුරු ආදේශ කරොත් y සමානයි C වෙනුවට පරිභෝජිතය ආදේශ කරනවා 500 ධන 0.8 YD ධන ආයෝජනය 500යි රාජ්‍ය මිලදී ගැනීම දරන 440යි. ඔන්න දැන් සංරක්ෂකයන් ආදේශ කරලා ඉවරයි. දැන් අපිට තියෙන එක සුළු කරගෙන යන්න y සමානයි 10යි 1440 වෙනවා. ධන 0.8යි YD. දැන් හොඳට දරුවා අවබෝධ කරගන්න ඕනේ මෙතන y සහ YD තියෙන විචල්යන් දෙකක්. අර කලින් කරපු වැඩි අපිට දැන් කරන්න බෑ. මොකද මේක සරල ආර්ථිකයක් නෙවෙයි. දැන් රජය ඇතුළත් වෙලා ඉන්නේ. ඒතකොට දැන් YD සහ Y අතර වෙනසක් තියෙනවා. YD කියන්නේ වැය කළ හැකි ආදායම Y කියන්නේ ජාතික ආදායම. එතකොට ජාතික ආදායම වැය කිරීම හැකියාව ලැබෙන්නේ ජාතික ආදායම සාධක හිමියන්ට ලැබෙනවනේ සාධක සපි කුටුම්බ තමයි සාධක සපයලා තියෙන්නේ. එතකොට ඒක වැය කිරීම හැකියාව ලැබෙන්නේ බදු ගෙවුවාට පස්සේ සහ ලැබෙන සංක්‍රාම ප්‍රමාණයක් ලබා ගත්තට පස්සේ තමයි වැය කිරීම හැකියාව තීරණය වෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් YD ගද්දී අපි YD හැදෙනවා කියනවා මෙන්න මෙහෙම y ඍණ t ධන r කියලා. මේක මේ සම්ප්‍රදායික උසස් පෙළ මට්ටමේ තියෙන y ඍණ t ධන r. ඍණ t කියන්නේ බදු අයින් කරනවා. ආදායමෙන් බදු අයින් වුණාම වියදම වැය කළ හැකියාව අඩු වෙනවනේ. ඒකට සංක්‍රාමත් එකතු කරගත්තාම වැය කිරීම කියලා වැඩි වෙනවා. මේක අපිට සරලව ගන්න පුළුවන් YD සමානයි y ඍණ මේ දෙක අතර වෙනස nt. සුද්ධ බදු අයින් කරා නම් අපිට YD ලැබෙනවා. අනේ ගැළපීම අපි මෙතෙන්ට කරනවා. y සමානයි 1440 ධන 0.8යි. දරුණේ YD වෙනුවට ලියනවා වරහන් ඇතුලේ y ඍණ nt කියලා. ඊළඟට මේක සුළු කිරීම කරනවා. එතකොට y සමානයි 1440 ධන 0.8 y ඍණ nt වෙනුවට දාන්නේ. දැන් බලන්න අපිට මේකෙන් ගන්න පුළුවන් nt ආගේ මේ nt සුද්ධ බදු වගේ ඉන්නේ බලන්න tx tr අයින් කරාම 50. සුද්ධ බදු තියෙන්නේ 50. සුද්ධ බදු 50ක් නිසා මෙතෙන් ආදේශ කරනවා 50. එතකොට සුළු කරනවා y සමානයි 1440 ධන 0.8y ධනයි ඍණයි ඍණ 40යි මෙතෙන්ට. ඒ 1440
40න් 40ක් අයින් වෙනවා. 40යි. ඊට පස්සේ දැන් මේක තව ටිකක් සුළු කරන් යන්න මම මේ ටික මකන්න. එතකොට දැන් මේක සුළු වුණාම මෙතන එන්නේ y සමානයි 1440 40ක් ගියාම 1400යි ධන 0.8යි y. දැන් මේක සුළු වෙද්දී y ඍණ 0.8යි y වෙනවා 1400යි. මෑන් ගියාම 0.2යි y ඉතුරු වෙනවා 1400යි. දෙන්නම දරුණ 0.2කින් සුළු කරනවා බෙදනවා y ලැබෙනවා. දැන් මේක අපිට ගන්න පුළුවන් 1400 14 බෙදීම 2 කියලා. වෙන 7000යි. 10 වලින් සංඛ්‍යා තියෙන්නේ. 10 වලින් සංඛ්‍යා දක්වලා තියෙන්නේ 7000ක් කියලා එනවා සමතුලිත ජාතික ආදායම් මට්ටම. සමතුලිත ජාතික ආදායම් මට්ටම රාජ්‍ය ඇතුළත් වීමට පස්සේ. તો රාජ්‍ය ඇතුළත් වුණාට පස්සේ වුණ ගැළපීම මොනවද? එකක් තමයි දරුවෝ තේරුම් ගන්න තැනක් තමයි මේ. සමහර ඉල්ලුමේ සංරචකවල පුළුල් වීමක් තියෙනවා. සමහර ඉල්ලුමේ සංරචකවල පුළුල් වීමක් තියෙනවා. පරිභෝජන කුටුම්බ ආයතනික ආයෝජන සහ රාජ්‍ය මිලදී ගැනීම කියන සංරචක එකතු වෙලා තමයි සමහර ඉල්ලුම් නිර්මාණය වෙලා තියෙන්නේ. අපි C වෙනුවට පරිභෝජන සුත්‍ය ආදේශ කරා. I වෙනුවට ආයෝජන ආදේශනය කරා. G වෙනුවට රාජ්‍ය මිලදී ගැනීම 440 ආදේශ කරා. සුළු කිරීම කරනවා තැනකදී මෙන්න මේ ගැටලුව ආවා. y සහ y අතර තියෙන පරතර ඉවත් කරන්නේ කොහොමද කියන එක. සරලාර්ථයකට මොකද සමාන වුණින්ද ගැටලුවක් වුණේ. හැබැයි රාජ්‍ය අතුලත් වුණාට පස්සේ අපි කිව්වා y ලැබෙන්නේ ජාතික YD ලැබෙන්නේ ජාතික ආදායමෙන් සුද්ධ බදු ඉවත් කරාට පස්සේ අන්නේ ගැළපීම මෙතෙන්ට කරලා අවසානයේ සමතුලිත ජාතික ආදායම් මට්ටම 7000ක් කියලා අපි ගණනය කිරීම කරා. right. එතකොට දැන් ඔන්න සමතුලිත ජාතික ආදායම් මට්ටම ගත්තට පස්සේ අපිට කියනවා y සමානයි ප්‍රස්ථාරයක් අඳින්න කියලා. දැන් අර කලින් වගේම y සමානයි ප්‍රස්ථාරයක් අඳින්න දරුණ අවශ්‍ය වෙන කරුණු කිහිපයක් තියෙනවා. ඒක මම කලින් පැහැදිලි කරා. y සමානයි ප්‍රස්ථාරයක් අඳිද්දී දැන් අපි දන්නවනේ සමතුලිත අවස්ථාව දැන් දන්නවා ගණනය කරලානේ තියෙන්නේ. y සමානයි 7000 කියලා අරන් තියෙන්නේ. අගේ. ඊට පස්සේ අපි පළවෙනිට කරන්න දැන් y සමානයි ප්‍රස්ථාරයක් අඳිනවා නම් ඉස්සෙල්ලාම සමීකරණ ආශ්‍රයෙන් අනිවාර්යෙන් සමතුලිතය ගණනය කිරීම කරන් ඉන්නවා. ඊළඟට පළවෙනි පියවර තමයි සමහර ඉල්ලුම හඳුනා ගැනීම ශ්‍රිතයක් විදිහට. E සමානයි C ධන I ධන G. දැන් මෙතන E සමානයි C වෙනට දාන්න වෙන්නේ 500 ධන 8යි YD ධන 500 ධන යා 440යි. E සමානයි 1440 ධන 0.8යි YD. E සමානයි 1440 ධන 8 y ඍණ nt. E සමානයි 1440 ධන 0.8 y ඍණ 50යි. E සමානයි 1440 ධන 0.8යි y ඍණ 40. E සමානයි 1400 ධන 0.8යි y. ඔන්න සමහර ඉල්ලුම් සමීකරණය ඕනම වෙලාවක මතක තියාගන්න සමහර ඉල්ලුම් සමීකරණ දැන් මෙන්න මෙතනත් හිතෙන්න පුළුවන් දරුවට මෙතනින් ඕක ඉවර කරන්න පුළුවන් කියලා. මේ YD ට තියන්න බෑ සමහර ඉල්ලුම් සමීකරණ ගේන්න ඕන Y ට. විශේෂයෙන් කියන්න නැත්නම් Y ටම ගේන්න ඕන සරලාර්ථිකයකට ඕක ගැටලුවක් නැහැ. රජය ඇතුළත් වුණාට පස්සම ප්‍රශ්නේ. එතකොට මොන සමහර ඉල්ලුම් සමීකරණය ගෙනාව අපි 1400 දන 0.8යි Y දක්වා. ඊළඟට දෙවෙනි පියවර උනේ අපි ඔතනින් එහාට ඕක අවබෝධ කරගත්තේ මම පෙන්නන්නම් පෙරවැඩ ලේඛනයක් හදන්න ඕන. දෙවෙනි පියවර තමයි අපි මේ තත්ත්වයන් ටික පෙරවැඩ ලේඛනයකින් හඳුනා ගන්නවා. අගයන් y සහ e දාලා අපිට මේ ගණනය කිරීම ටික සම්පූර්ණ කරගන්න. හැම වෙලෙම බලන්න y සමානයි ප්‍රස්ථාරයක් අඳින්න යද්දී අපිට ඕන අගයන් සරල රේඛාවක් අඳින්න. එතන y බිඳුව සහ සමතුලිතය ගන්න. එතන බිඳුවේදී e ගන්න ඕන. ඒක තමයි සමහර ඉන්නුම් සමීකරණ කරලා තියෙන බිඳුව ගෙනත් මෙතෙන්ට දාන්න. ආදේශ කරන්න 1400යි. මේ තියෙන ස්වාධීන වියදම් ප්‍රමාණය. ඒක තේරෙනවා. ජාතික ආදායම ශුන්‍ය තත්වයකදී පවතින සමහර ඉල්ලුම් මට්ටම නැත්නම් සමහර වියදම කියන්නත් පුළුවන් මොකද ඊට. ඒක තමයි මේ තියෙන්නේ 1400. ඒ ඇවිල්ලා රටේ මුළු ස්වාධීන වියදම් ප්‍රමාණය.
7:10දී අනිවාර්යෙන් ඊත් කීයද වෙන්න ඕනේ? 7:10 වෙනක අපිට පැහැදිලි. නේ? රයිට්. මම ඔය ලේඛනය මෙතෙන්ට අරන් අදින්නම්. ඔතනින් ප්‍රස්තාවය අඳින්න ඕනේ හින්දා ඊළඟ අවස්ථාවේදී මෙතන y මෙතන e නේ. බිඳුවේදී 1400යි. මෙයා 7000ක් වෙද්දි මෙයා 7000යි. රයිට්. එතකොට බලන්න ප්‍රස්තාරය අඳින්න පුළුවන් අපිට y සමාන e ප්‍රස්තාරේ. දැන් මේ තියෙන මොකද්ද මේ මෙන්න මෙතන තියෙන ස්වාධීන වියදම් කියන හොඳට මතක තියාගන්න. y බිඳුවේදී e 1400 කියන ස්වාධීන වියදම් e0 කියලා කියන්නේ. e0 මේ 1400 සංයුතිය ඇතුළේ ඉන්නේ ජාතික ආදායම් මත වෙනස් නොවන වියදම් ස්වාධීන වියදම්. සරලාර්ථය කියන ස්වාධීන වියදම් වර්ග දෙකයි තිබුණාද? A0 සහ I0. 0 කියන ස්වාධීනයි කියන එක හඳුන්වන්න මම පාවිච්චි කරන සංකේතය. ස්වාධීන පරිභෝජනය, ස්වාධීන ආයෝජනය. හරි අතුලත් උනාට පස්සේ තව එක්කෙනෙක් කියනවා G0. ඔන්න කොටස. right. ඊළඟට දැන් අපිට පළවෙනි අවස්ථාවේදී කරේ මොකද්ද? අපි සමහර ඉල්ලුම හඳුනාගත්ත සමීකරණයක් විදිහට පෙරළ ලේඛනයක් ගොඩනැගුවා. ඔන්න අවසන් පියවර අපි කරන්න යන්නේ දැන් අපි අඳිනවා ප්‍රස්තාරය y සමානයි y සමානයි ප්‍රස්තාරයක් අදින මූල ධර්ම කියලා තියලා තියෙන්නේ. එතකොට මේ පැත්තට ගන්න e වලාගේ මේ පැත්තට ගන්න y වලාගේ ප්‍රස්තාර අදින්නේ දෙගුණයට කියලා කිව්වා. එතකොට 7000 තියෙන අගය දෙගුණයට අඳිනවා කියන්නේ 14000ට අඳින්නේ 7000යි 14000යි. එතන 7000යි 14000යි. සංච 45 රේඛාව අඳින්න පුළුවන් අපිට මෙන්න මේ යා කරලා ඉතින් අංශ 45 රේඛාවේ අදහස මොකද්ද y සමානයි e කියන එක නේද right ඊළඟට තියෙන්නේ මෙන්න මේ ලේඛනයේ තොරතුරු මේකට කියන එක බිඳුවේදී 1400යි මේක පෙරවැඩ ක්‍රමයට අඳින්නේ 1400 මෙතෙන්ට දාමු ඊළඟට සමතුලිතය 7000යි මෙතන ලක්ෂ දෙක ආකාර රේඛාව වැන්දා. මෙතන කොන්දේසි මොකද්ද? y සමානයි e. සමහර ඉල්ලුම් සමයකදී e සමානයි 1400 දාන 8යි y. ඔන්න සමහර සමතුලිත අවස්ථාව y සමානයි ප්‍රස්තාරයකින් මේකේ මහනවා මේ ආර්ථිකයේ ස්වාධීන වියදම් වල අගය කීයද කියලා. ඕන වෙලාවක ස්වාධීන වියදම් වල අගය ඇහුවොත් විභාගෙකට මෙන්න මේ ක්‍රමය මතක තියාගන්න. සමහර ඉල්ලුම් සමීකරණ ගොඩනගන්න. y ට ගොඩනගන්න. ගොඩනගලා y වෙනුවට බිඳුව ආදේශ කළා. මෙතන බිඳුව ආදේශ කරනකොට තේරෙයි 1400යි. නේද? එහෙනම් ස්වාධීන වියදම් වල අගය තමයි 1400. සංයුතිය තමයි A0, I0, G0 ස්වාධීන පරිභෝජනය, ස්වාධීන ආයෝජනය සහ රාජ්‍ය මිලදී ගැනීම කියන කොටස. හරි. ඔන්න එතකොට පළවෙනි කොටස සම්පූර්ණයෙන් ඉවරයි. අපිට යන්න තියෙන දෙවෙනි කොටසට බලන්න දෙවෙනි කොටසෙන් අහන්නේ W සමානයි J ප්‍රස්තාරයකින් ඉදිරිපත් කරන්න කියන දේ තමයි පැහැදිලි කරන්නේ. right අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. right එතකොට දෙවෙනි කොටස ගත්තොත් ඒ ක්‍රියාකාරකමේ අපිට කියනවා සමතුලිත නිමැවුම් මට්ටම W සමානයි J ප්‍රස්තාර සටහනකින් ඉදිරිපත් කරන්න කියලා. right අපි දන්නවා දැන් W සමානයි J ප්‍රස්තාර සටහනක් අඳින්න පුළුවන් සමතුලිත අවස්ථාවක් සඳහා කියලා. හැබැයි මම මේ කොටස පොඩ්ඩක් ඉතුරු කරගන්න. දෙවෙනි කොටස ඉතුරු කරලා මම පොඩ්ඩක් තුන්වෙනි කොටසට ඇවිල්ලා තුන්වෙනි කොටසෙන් පස්සේ දෙවෙනි කොටස පැහැදිලි කරන්න යන්න ඔයාට වඩා තාර්කිකව ඔය කරුණු ටික තේරුම් ගන්න අවස්ථාව තියෙනවා. right. එතකොට දැන් පළවෙනි අවස්ථාවෙන් අපි බැලුවා රාජ්‍ය ඇතුළත ආර්ථිකයේ කොහොමද සමතුලිත අවස්ථාව. සමතුලිත අවස්ථාව අපි ඉදිරිපත් කරන්නේ y සමානයි ප්‍රස්තාරයකින් කියලා. රාජ්‍ය ඇතුළත් වුණාට පස්සේ සමතුලිත ගණනය කිරීමේදී ඇති වෙන යම් වෙනස් වීමක් අපි දැක්කා. සමහර ඉල්ලුම් පුළුල් වුණා.
YD අතර වෙනසක් ආවා. පැහැදිලි? සමහර ඉල්ලුම පුළුල් වුණා. Y සහ YD අතර පරතරයක් ආවා. එතකොට අපි බලමු කොහොමද මේ අපි හඳුනාගත්ත සාර්වාර්ථික සමතුලිත අවස්ථාව ක්‍රියාකාරීත්වය ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනක ඉදිරිපත් කරන්න කියලා. රයිට්. එතකොට මම දැන් අපි ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහනක් නිර්මාණය කරද්දී අපි දන්නවා අපිට ප්‍රධාන අංශ දෙකක් ඕන. එකක් තමයි කුටුම්බාංශය එක පැත්තක, කුටුම්බාංශය ආයාර්ථික ඉන්නවා, ආයතනිකාංශ ආයතන. මීට අමතරව මූල්‍ය අතරමැදිකරණය කරන කෙනෙක් හිටියා. අපි සරලාර්ථිකෙදිත් දැක්ක බැංකු කියලා. දැන් අලුතෙන් එකක් එකතු කරගන්නවා අපි රාජ්‍ය අංශය. right. ඊට පස්සේ මේකේ ප්‍රධාන ප්‍රවාහය ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. මෙන්න මේ ප්‍රවාහය. ඒතර මේ ප්‍රවාහය ගත්තම දරුවනේ මේක අපි නම් කරේ y කියලා. සමතුලිත අවස්ථාවේදී 7000යි. මේක නම් කරන්නේ C පරිභෝජනය. මේක හොයාගන්න යනවා කීයද කියලා. කීයද කියලා හොයාගන්න යනවා. ඒතර සමතුලිතයේදී පරිභෝජනය දැන් හොයන්නේ කොහොමද? සමතුලිත අවස්ථාවේ ජාතික ආදායම තිබ්බ y සමානයි 7000යි. y සමානයි 7000යි. සමතුලිත අවස්ථාවේදී ශුද්ධ බදු තිබ්බ අපි දැක්කා 50ක්. TX 3යි TR 50යි ශුද්ධ බදු 50යි. දැන් අපිට පරිභෝජන හිතේ තියෙන්නේ C සමානයි 500.8යි YD කියලා. මෙතෙන්ට ආදේශ විය යුත්තේ මොකක්ද කියන එක පැහැදිලි. සමතුලිත අවස්ථාවේදී y 7000යි NT තියෙන්නේ 50යි. ශුද්ධ බදු තියෙන්නේ 50යි. එහෙනම් අපිට සමතුලිත අවස්ථාවේදී පරිභෝජන හොයාගන්න පුළුවන්. සමතුලිත පරිභෝජන හොයාගන්න පුළුවන් කරන්න ඕනේ. මෙන්න මේ YD වෙනුවට කීයද ආදේශ කරන්න ඕන? y 7000න් NT 50ක් අයින් කරාම 6950යි. YD 6950යි. YD එන්නේ 6950යි. 6950 ආදේශ කරලා බලන්න ඕනේ. එතකොට ලැබෙනවා C වලට අගයක් අපිට. නේද? ඒතර 6950 ආදේශ කරොත් 0.8න් සුළු කරලා 500ක් එකතු වුණාම C වලට ලැබෙන අගය අපිට බලන්න පුළුවන්. හරි පැහැදිලිව. එතකොට අපිට ලැබෙන්නේ 0.8 ගුණ කිරීම 0.8 ගුණ කිරීම 6950 5560යි 500 ධන 5560යි. එතකොට C සමානයි එකතු වෙන්නේ කීයද? 6060යි. 6060යි. පරිභෝජනයේ වටිනාකම. මෙන්න මෙතෙන්ට. පරිභෝජනයේ ඉන්නේ 6060යි. පැහැදිලිද? right. එතකොට දැන් ඒකේ අදහස මොකක්ද කියලා පැහැදිලි. රටේ නිමැවුම 7000ක් වෙද්දි සමතුලිත අවස්ථාවේදී නිමැවුම 7000ක් වෙද්දි ඒ නිමැවුමෙන් ඒ හදපු භාණ්ඩ හා සේවා ප්‍රමාණයෙන් පරිභෝජනය වෙනුවෙන් 6060ක් කුටුම්බ අරගෙන යනවා. එතකොට ඒ අරන් යන කුටුම්බ මේ පැත්තට ගන්න මේ හදපු භාණ්ඩ වලින් මෙයා ගන්නවනේ 6060ක්. ඒ මත මෙයාට ආදායම් ලැබෙනවා. ඒ වගේම තේරුම් ගන්න ඕන මේ ඊතලයෙන් ප්‍රවාහයන් දෙකක් දක්වනවා. 7000 කියන අදහස් තමයි නිමැවුම ආයතන බීකර නිමැවුම 7000යි. ඒ මත මෙයාට ලැබෙන ආදායමත් 7000යි. ජාතික ආදායම. මේකෙන් වැය කිරීම හැකියාව තියෙන්නේ 6950යි. මෙති YD අයින් වුණා. දැන් මෙතනින් y ඍණ NT ගත්තාම YD එනවනේ. YD සමානයි 6950ට. කියන වැය කිරීම හැකියාව. ඇයි මෙයාට 7000ම වියදම් කරන්න බැරි? හරි පැහැදිලි තර්කයක් තියෙනවා 7000ම වියදම් කරන්න බැරි. මොකද්ද හේතුව? සිද්ධ වෙනවා කුටුම්බ වලට රජය වෙත ඍජු බදු ගෙවීම කරන්න. රජය වෙත ඍජු බදු ගෙවීම කරන්න සිද්ධ වෙනවා. මම ඒක NT සමානයි 50යි කියලා දාන්න. NT සමානයි 50යි. එතකොට ඇත්තට මේ රජය වෙත බදු ගෙවන එකෙන් උනේ මොකක්ද? උදේ මේ ක්‍රියාකාරීත්වයෙන් දරුණු තේරුම් ගන්න. රජය වෙත බදු ගෙවන එකෙන් සිද්ධ වුණේ කුටුම්බ වලට පරිභෝජනයට උදවන්න තිබ්බ ආයතන වලින් පරිභෝජන භාණ්ඩ මිලදී ගන්න උදවන්න තිබ්බ යම් සම්පත් ප්‍රමාණයක් ඒකෙන් ඉවත් කරන්න සිද්ධ වෙනවා.
මේ ක්‍රියාකාරීත්වය අපි කියන්නේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. මේ තියෙන්නේ චක්‍රීය ප්‍රවාහය. මේකට චක්‍රීය ප්‍රවාහයක් කියන්නේ ඇයි කියලා අපි සාකච්ඡා කරා. චක්‍රීය ප්‍රවාහය. චක්‍රීය ක්‍රියාවලියක්. බාණ්ඩ හදන්න සාධක දෙනවා. සාධක මත බාණ්ඩ සාධක හදන්න බාණ්ඩ හදන්න සාධක දුන්නට ආදායම් ලැබෙනවා. ආදායම් මත බාණ්ඩ මිලදී ගන්නවා. ආයතනට ඒ ආදායම යනවා. ආයතන නැවත සාධක මිලදී ගන්නවා. ක්‍රියාකාරීත්වය විදිහට යනවා. එතකොට මේ ක්‍රියාකාරීත්වයෙන් කුටුම්බ බදු විදිහට සල්ලි ඉවත් කරනවා. ඒ හින්දා මේ ක්‍රියාකාරීත්වය ඇතුලේ තියෙන මුදල් ප්‍රවාහයන් අඩු වෙලා මේ ක්‍රියාකාරීත්වය දුර්වල වෙනවා. කාන්දුවෙන් තමයි අපි වර දුන නම් ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයෙන් ඉවත් වෙන වටිනාකම් කාන්දුයි. මේ තියෙන්නේ සුද්ධ බදු විදිහට එක වටිනාකම්. ඊළඟට දැන් 50කින් බදු ගෙවලා ඉතුරු 6950න් පරිභෝජනයේට 5560ක් වෙන් කරනවා. 6060ක් වෙන් කරනවා. 6950න් පරිභෝජන 6060ක් වෙන් කරද්දී ඉතුරු කොටස තමයි ඉතුරුම් වෙනුවෙන් වෙන් කරන්නේ. ඉතුරු කොටස තමයි ඉතුරුම් වෙනුවෙන් වෙන් කරන්නේ. එහෙනම් ඉතුරුම් වෙනුවෙන් වෙන් කරන ප්‍රමාණය අපිට ගන්න පුළුවන්. කොහොමද ගන්න පුළුවන්? S සමානයි මෙතෙන් වටිනාකම ගන්න පුළුවන්. දැන් බලන්න පරිභෝජනය අපි ගත්තනේ 6060යි කියලා. 6060යි කියලා පරිභෝජනය ගත්තා. පරිභෝජන 6060යි නම් තොරට තේරෙනවා දැන් වැය කළ හැකි ආදායම අපි දන්නවා යොදවනවනේ ශීර්ෂ දෙකකට. YD සමානයි C ධන S කියලා. එක සරලාර්ථිකෙත් පොදුයි මෙතනත් පොදුයි. වැය කළ හැකි ආදායම පරිභෝජන සහ ඉතුරුම් වලට යොදවන්න. එහෙනම් YD කීයක් තියෙන්නේ? YD තියෙන 6950යි. පරිභෝජනයේ කීයක් තියෙන්නේ? 6060යි. එහෙනම් ඉතුරුම් කීයද එන්න ඕනේ? ඉගෙන අවබෝධයක් අපිට එනවා. ඉතුරුම් එන්න ඕනේ කීයක්ද? 6950ක් වෙන්න පරිභෝජන 6060යි නම් ඉතුරු ප්‍රමාණය තියෙන්නේ කීයද? 910ක්. 910ක් නේ. 900 බලන්න. sorry 800 නේ. මෙතන 6060යි මෙතනට එන්න නම් S වල ගේන්න ඕනේ 890ක්. 890ක් ආවොත් 890යි S වල ගිය 6060යි පරිභෝජනය ඉතුරු 890යි පරිභෝජන 6060යි එකතුව ගත්තොත් එහෙම 6950ක් වෙනවා වැය කළ හැකි ආදායම. ඒතර ඉතුරු එන්න ඕන 890යි. ඉතුරු මෙන්න ඕන 890යි. ඒතර ඉතුරු 890ක් ආවොත් අපි බලමු මේ ටික දාලා දැන් පරිභෝජනය එන්නේ කීයද? 6060යි. ගත්ත විදිහ තමයි අතරින් දක්වලා තියෙන්නේ. මේක නිශ්චිතාංකයක් නේ ගැටලුවක් නෑ. ඔන්න පරිභෝජන 6060ක් ගියේ කොහොමද කියලා මම තේරුම් කරා. ජාතික ආදායම ආව මෙයාට එකකින් එයා වියදම් කළ හැකි එක වැය කළ හැකි එක හදාගත්තා 6950යි. ඒක ආවේ බදු ගෙවුවා කාන්දු වීමක් මේ ප්‍රවාහය මුදල් ඉවත් කරා කුටුම්බ 50. ඒ තරමින් රටේ එයාගේ වැය කළ හැකි ආදායම අඩු වෙලා පරිභෝජන අඩු කරනවා. ඊට පස්සේ එකෙන් පරිභෝජන දවන්නේ කොච්චරද ඒක තීරණය කරනවා ඉතුරුම් කීයද? ඉතුරුම් ආවේ වැය කළ හැකි ආදායම 6950යි 890ක් ඉතුරු කරන නිසා 890ක් ඉතුරු කරන නිසා යොදවන්න වෙන්නේ පරිභෝජනයට 6060යි. උන ක්‍රියාකාරීත්වය. දැන් මේ බලන්න මේ පැත්තේ මේ තියෙන මේ ප්‍රවාහයන් දෙකම මෙන්න මේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය තුල තියෙන්න තිබ්බ මුදල් කුටුම්බ ඒ ප්‍රවාහයෙන් ඉවතට ගියනවා. ඉවතට ගෙනවා අපි මොකට කාන්දුවෙන් කියලා තමයි කියන්නේ. ඒතොර රජය ඇතුළත් වුණාම කාන්දුන් වර්ග දෙකක් එනවා. එකක් තමයි සුද්ධ බදු. සුද්ධ බදු කියන්නේ කාන්දු වීමක් මේ ජාතික ආදායම් ප්‍රවාහයෙන් ඉවත් වන වටිනාකමක්. ඊළඟ ඉතුරු ජාතික ආදායම් ප්‍රවාහයෙන් ඉවත් වන වටිනාකමක්. කරුණ මේ දෙකම නිසා සිද්ධ වෙන්නේ මේ ප්‍රවාහය තුල තියෙන තිබ්බ මුදල් එළියට යද්දි හිතන්න මෙයාට ලැබෙන්න තිබ්බ මුදල් එයාට එන්න තිබ්බ එක මේ ක්‍රියාකාරීත්වය හරහා එතනින් ඉවතට යන්නේ. මෙයාට එන්නේ නැහැ. එන්නේ නැති නිසා වෙන්නේ මෙයාට මුදල් ලැබෙන එක අඩු වුණාම සාධක ගැනීම අඩුයි මෙයාගේ නිෂ්පාදනය අඩුයි ජාතික නියමම අඩු වෙනවා. ඒ නිසා අපි කියනවා කාන්දු වීම නිර්වචනය කරද්දී මෙන්න මෙහෙම. ජාතික ආදායම් චක්‍ර ප්‍රවාහය තුලින් ඉවත් වන වටිනාකම් ජාතික නියමම දුර්වල කරන්න බලපෑම් ඇති කරන සාධක. කාන්දු වීම withdrawing කියලා හඳුන්වනවා. දැන් මේ ඉවත් කළ වටිනාකම් නැවත ආර්ථිකයට එකතු වෙන්න ඕන.
එතකොට තමයි මේ ක්‍රියාකාරීත්වයේ තුලනාත්මක යන්නේ. මෙන්න මේ ක්‍රියාකාරීත්වයට එකතු වෙන්න රජය තමන්ගේ ලැබෙන ආදායමනේ මේ තියෙන NT කියන්නේ. මෙන්න මේ ආදායමෙන් රජය කරන්නේ කොටසක් නැවත ආර්ථික ක්‍රියාකාරීත්වයට එකතු කරගන්නවා රාජ්‍ය වියදම් හරහා. G. රජය කරන්නේ 440ක රාජ්‍ය මිලදී ගැනීම කරලා තියෙනවා. බලන්න. රාජ්‍ය මිලදී ගැනීම කරනවා කියන දරුවනේ ආයතන හදපු භාණ්ඩ 7000ක් තියෙනවනේ. 6060ක් ගත්තේ කුටුම්බනේ. 440ක් රජය ගන්නවා විවිධ රාජ්‍ය සේවා. විවිධ රාජ්‍ය සේවා, සෞඛ්‍ය සේවා, අධ්‍යාපනය, පොදු මහා මාර්ග නඩත්තු කිරීම, පරාජ්‍ය පරිපාලන, ඔන්නෝව පවත්වා ගන්න අවශ්‍ය භාණ්ඩ සේවා ටිකට වියදම් කරනවා. 640ක්. ඊළඟට බැංකුවල ලැබුණු සල්ලි වලින් බැංකුව කරන්නේ ආයෝජනයේ සම්පත් මුදා හරින ආයතන වලට. මොකද මේ ආයතන අතර ඉන්නවා ප්‍රාග්ධන උන්නතාවයන් තියෙනවා. ප්‍රාග්ධන භාණ්ඩ ආයෝජන භාණ්ඩ මිලදී ගන්න ඕනේ. අනේ ආයෝජනට අවශ්‍ය ණය ටික සම්පාදනය කරනවා. ඒතර ආයෝජනයේට මේ රට වෙන් කරන්නේ පැහැදිලි කරන 500යි. බැංකුවල අරමුදල් තියෙන ඉතුරුම් විදිහට 890ක් වෙද්දි බැංකුව වලින් දෙන්නේ ආයෝජනයට 500යි. ඔන්න බලන්න. නැවත මේ ක්‍රියාවලිය තුලට එකතු කරන වටිනාකම් කීපයක්. අපි මේ එකතු වුණේ වට කියන්නේ ජාතික ආදායම් ප්‍රවාහයට මුදල් ආවම මේ ආයතනට මේ මුදල් ආවම ආයතන කරන්නේ නැවත මෙයාට මේ මුදල් දීලා සාධක කරගෙන බාණ්ඩ හදන එක වැඩි කරනවා. මේ මුදල් ප්‍රවාහයන් නිසා ජාතික නියම ඉහළ යන්න බලපෑමක් එනවා. අපි ඒවට කියනවා විධි හඳුන්වන්නේ ජාතික ආදායම් චක්‍රය ප්‍රවාහය පුළුල් කරමින් ජාතික නියම ඉහළ නැන්වීමට බලපෑම් ඇති කරන සාධක. සාමාන්‍ය භාවිතයේදී වගේම මූලධර්මය තමයි සමතුලිත අවස්ථාවක් නම් කාන්දීම් සහ විදීම් සමාන වී යුතුයි කියන්නේ. එහෙනම් අපිට බලන්න පුළුවන් මේ ආර්ථිකයේ කාන්දු වීම W සමානයි S ධන NT. S තියෙන්නේ 890යි, NT තියෙන්නේ 50යි, එකතුව 940යි. J විදීම් I ධන G ආයෝජනය 500යි, රාජ්‍ය මිලදී ගැනීම 440යි. තරණ ඒත් එකතුව 940යි. ඔන්න සමතුලිත අවස්ථාවක් කාන්දු වීම සමානයි කියන තත්ත්වය එනවා. රයිට් බලන්න. තොරොන්න පුළුල් අපි ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයක් කොහොමද නිර්මාණය වෙන්නේ? ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයක් හඳින්නේ කොහොමද? රජය ඇතුළත් ආර්ථිකයකට. ඒතකොට ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයක මතක තියාගන්න හැම වෙලේම මෙන්න මේ කොටස මම මේ නිල් පාටින් ලකුණු කරන්නේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. ඔය ප්‍රවාහයෙන් ඉවත් වන වටිනාකම අපි කියන කාන්දු. සරලාර්ථික එකයි තිබ්බේ. රජය ඇතුළත් තුනම දෙකක් වෙනවා. සුද්ධ බදු ඉතුරු. මේ දෙන්න නිසාම මේ දෙන්නම මේ ප්‍රවාහයෙන් මුදල් ඉවත් කරන දෙන්නේ මේ ප්‍රවාහය තුල ගැවසෙන මුදල් අඩු වෙලා නිමවම අඩු වෙනවා. ඊළඟට ඒවා එකතු වෙන ආර්ථිකය නැවත මේ ප්‍රවාහයට එකතු වෙන වටිනාකම් ඉන්ජෙක්ට් විදීම් කියලා කියනවා. ආයෝජනයයි රාජ්‍ය මිලදී ගැනීම. ඒ තරමින් රටේ නිමවම වැඩි වෙන බලපෑමක් ඇති වෙනවා. රයිට්. මම ඒකේ ඊළඟට අහලා තියෙනවා ඒකේ ඒ හරහා කොටස් තුනක් ගණනය කිරීම වලට. රයිට්. දැන් එතකොට ඊළඟට බලන්න වෙන්නේ අපිට දැන් ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහන ඇසුරින් අපිට පුළුවන් රජය ඇතුළත් ආර්ථිකයක කාන්දු වීම සංයුතිය. ඔන්න කාන්දු වීම සංයුත හඳුන ගන්න පුළුවන්. ඒතර කාන්දු වීම සංයුතිය ඇතුලේ කාන්දු වීම වර්ග දෙකක් තියෙනවා. ඉතුරුම් සහ ශුද්ධ බදු විදිහට. විදීම් දෙකක් තියෙනවා. ආයෝජනය සහ රාජ්‍ය මිලදී ගැනීම විදිහට. රයිට්. එතකොට මේ ක්‍රියාකාරකම අපිට කියනවා ඊළඟට මේ ක්‍රියාකාරීත්වය පදනම් කරගෙන ගණනය කරන්න කියලා මේ ක්‍රියාකාරීත්වය ඇසුරින් සාකච්ඡා කරන්න කියලා රාජ්‍ය අයවැය ශේෂය ගණනය කරන්න කියලා. දැන් සාමාන්‍ය රජයක අයවැය ශේෂයක් කියන්නේ රාජ්‍ය අයවැයක් කියන්නේ රාජ්‍ය ආදායම් ලබන මූලාශ්‍ර ඇස්තමේන්තුවක් සහ වියදම් දරන මූලාශ්‍ර ඇස්තමේන්තුවක් සහ ඌණ අරමුදල් ඇස්තමේන්තුවක්. එතකොට අපිට පුළුවන් රජයේ අයවැය ශේෂය හඳුනා ගන්න මෙතන මෙන්න මෙහෙම. අයවැය ශේෂය ගන්න පුළුවන් රාජ්‍ය ආදායම විදිහට මම හඳුනා ගන්නවා NT සුද්ධ බදු. දැන් මෙතන මම බදු කියලා මම ඉස්සලා සාකච්ඡා කරේ. එතන බදු කියලා ගත්තේ සුද්ධ බදු. සංක්‍රාම ඉලව් කර මේ අගය බදුත් එක්ක ගලපලා ගත්තේ. එතකොට රාජ්‍ය ආදායමෙන් රාජ්‍ය වියදම G අයින් කරනවා. එතකොට රාජ්‍ය ආදායම තියෙන්නේ 50යි. දැන් හැබැයි රාජ්‍ය වියදම ඇති වෙලා තියෙනවා 440ක්. පාඩ හරි පැහැදිලි රාජ්‍ය ආදායම ඉක්මවු රාජ්‍ය වියදමක් තියෙනවා. එහෙනම් මේක පියවන්නේ කොහොමද? රජයේ මේ හිඟයක් එන රාජ්‍ය ආදායම ඉක්මවු රාජ්‍ය වියදම පියව ගන්න කොහොමද? රජයට සිද්ධ වෙන ණය ගැනීම කරන්න. දැන් රාජ්‍ය අයවැය ශේෂය ගද්දී
ආදායමෙන් වියදම අයින් කරාම මෙතන ශේෂ ඉන්නේ ඍණ 390යි. ඍණ 390යි අයවැය ශේෂය. දැන් මෙන්න මේ අයවැය ශේෂය අගය පදනම් කරන්න අපිට පුළුවන් ප්‍රධාන අයවැය ශේෂ වර්ග තුනක් හඳුනා ගන්න. එකක් තමයි NT විශාල G කුඩා. මේ වගේ අයවැයට කියන්නේ අතිරික්ත අයවැය ලේඛන. අතිරික්ත අයවැය ලේඛනයක්. එහෙම නැත්නම් කියනවා ඒකට සංකෝචනාත්මක ෆිස්කල් ප්‍රතිපත්තියක් කියන. සංකෝචනාත්මකින් ජාතික නෙමෙයි අඩු වෙන්න බලපෑම් ඇති වෙන ෆිස්කල් ප්‍රතිපත්තියක්. ඇයි අතිරික්ත අයවැයකදී එහෙම වෙන්නේ කියන එක වඩා තර්කානුකූලව ඉස්සරහදී අපි සාකච්ඡා කරනවා. දැනට මම කියන්නම් දැන් අතිරික්ත අයවැයක් කියන්නේ NT විශාලයිනේ. G කුඩායිනේ. NT කියන්නේ කාන්දුයින්නේ. කාන්දුයින් සහ විදීම්. ඒතර කාන්දුයින් විශාලයි විදීම් කුඩායි. කාන්දුයින් වැඩි නිසා විදීම් වලට සාපේක්ෂව කාන්දුයින් වැඩි නිසා ජාතික නිමැවුම අඩු වෙන්න බලපෑමක් එනවා. සංකෝචනාත්මක කාන්දුයින් කියන්නේ මේ පැත්තෙන් එනේමනේ. කාන්දුයින් වැඩි විදීම් එකතු වෙනවා අඩු ඉවත් වෙනවා වැඩි ජාතිකව සංකෝචන වෙන්න බලපෑමක් එනවා. ඒක සංකෝචනාත්මක විස්කල ප්‍රතිපත්තියක් කිව්ව අතිරික්ත අයවැයකට. මේ අයවැය ලේඛන ඊළඟ මේ ක්‍රමය තමයි NT කුඩා වෙලා දරුණු G විශාල වෙනවා. ආදායමට මෙතන ආදායම වැඩි වියදම අඩු. දැන් ආදායමට වියදම වැඩි. අපි මේවට කියන්නේ හිඟ අයවැය කියනවා. හිඟ අයවැය. හිඟ අයවැය ලේඛනයක්. හිඟ අයවැයක් මේකට කියනවා ප්‍රසාරණාත්මක ෆිස්කල් ප්‍රතිපත්තියක් කියලා කියනවා. ප්‍රසාරණාත්මක ෆිස්කල් ප්‍රතිපත්තියක් කියලා කියනවා හිඟ අයවැය ලේඛන. එතකොට අපිට පැහැදිලි දැන් අපේ ක්‍රියාකාරකමේ අයවැය ශේෂය පදනම් කරගත්තම මේක ඇවිල්ලා මොන අයවැයක්ද? හිඟ අයවැයක්. මේට අමතරව අයවැය ස්වභාවයක් තියෙන්න පුළුවන්. දැන් හිඟ අයවැය ලේඛනයක් ඇයි ප්‍රසාරණාත්මක කියන්නේ කියලා තේරෙන්න ඕනේ. ඇයි? හිඟ අයවැය ලේඛනකදී ආදායමට වඩා වියදම් වැඩි. ආදායම නියෝජනය කරන්නේ සුද්ධ බදු. වියදම නියෝජනය කරන්නේ රාජ්‍ය මිලදීගෙන්. ආදායමට වියදම් වැඩි කියන්නේ කාන්දීම් වලට වඩා විදීම් වැඩි. කාන්දීම් වලට වඩා විදීම් වැඩි කියන්නේ ජාතික නිමැවුම ඉහළ යන්න බලපෑමක් එනවා. අවසානයේ ප්‍රසාරණාත්මක ජාතික නිමැවුම ඉහළ යන බලපෑමක් නිසා අපි ඒක නම් කරන්නේ ප්‍රසාරණාත්මක ෆිස්කල් ප්‍රතිපත්තියක් කියලා. ඒතකොට ඔන්න අයවැය ලේඛනයේ ප්‍රධාන ක්‍රියාමය අවස්ථා දෙකක්. එකක් අතිරික්ත අයවැයක්, අනිත් එක හිඟ අයවැයක්. තව එක අයවැය ස්වරූපයක් තියෙනවා. අපි ඒ අයවැය ස්වරූපයට කියන්නේ සමතුලිත අයවැයක්. දැන් මෙතන ඒ ස්වරූපේ නැහැ. ඊළඟ අයවැය ස්වරූපේ තමයි NT සමානයි G වෙන එක. මේ වගේ එකට අපි කියනවා සමතුලිත අයවැයක්. සමතුලිත අයවැය. නැත්තම් මේකට කියනවා මේ සමතුලිත අයවැයක් මධ්‍යස්ථ අයවැයක්. මධ්‍යස්ථ අයවැයක්. මේකෙන් මොනවද ජාතික නෙමෙයි නැතිනම් බලපෑම කියන එක අපි දැන් සාකච්ඡා කරන්නේ නැහැ. ඉස්සරහදී විස්තරාත්මකව සාකච්ඡා කරමු. අර ටිකත් එකතු කරගෙන. රයිට්. ඒතර අයවැය ශේෂයේ තියෙන්නේ ඔයාලට පැහැදිලි ඍණ 390යි. අයවැය ශේෂය ඍණ 390ක් කියන එකෙන් අදහස් කරන්නේ ආදායමට රාජ්‍ය වියදම් වැඩි වෙලා රජයට අරමුදල් ඌනතාවයක් තියෙනවා 390ක දහස් වලින් සංඛ්‍යා තියෙන්නේ 390. දැන් හරි සරලයි මේක වඩා තාර්කිකයි. සාර්වාර්ථික කියන වඩා තාර්කික හැසිරීම් අධ්‍යයනය කළ හැකි තත්ත්වයක්. මේ බලන්න දරුවනේ දැන් රජයට අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය රජය අයවැය ලේඛනයේ ක්‍රියාත්මක කරන විදිහ බැලුවොත් අපිට හරි පැහැදිලිව කියන්න පුළුවන් මෙන්න මෙහෙම. රජය කුටුම්බ මත බදු අය කරමින් සුද්ධ බදු ලෙස 50ක් උපයද්දී රාජ්‍ය වියදම් 440ක් නිසා අයවැය ඌනතාවයක් අයවැය හිඟයක් එනවා 390ක. ඔය අයවැය හිඟයට අවශ්‍ය අරමුදල් සම්පාදනය කරගන්න වෙන්නේ බැංකු පද්ධති හරහා. මේ බලන්න. දැන් මේ අනිවාර්යෙන් මෙයාට මේ හිඟේ ගන්නනේ බැංකු පද්ධති අරමුදල් තියනවා. මේ බලන්න බැංකු පද්ධති කුටුම්බ ඉතුරුම් වලින් 890ක් ආවම ආයෝජන දීලා තියෙන 500යි. බැංකු පද්ධතියේ දින අතිරික්ත අරමුදල් කීයක්ද? 390ක්. ඒක රජයේ ණය ගැනීම වලට අයවැය හිඟේ පේව ගන්න රජයේ ණය වශයෙන් ගන්නවා. දැන් බැංකු පද්ධතියේ අතිරික්ත අරමුදල් අරගෙන රජය අයවැය හිඟේ පියව ගන්න. ඒක තමයි අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය පැහැදිලි කරන තියෙන ආකෘතිය. රයිට්. ඊළඟට C කොටස ජාතික ඉතුරුම් ප්‍රමාණය කුපුණද ජාතික ඉතුරුම් වලට කුමක් සිදුවේ? ජාතික ඉතුරුම්. දැන් දරුවෝ දන්නවා ජාතික ඉතුරුම් කියන එක අපි ඉගෙන ගත්තා. ජාතික ඉතුරුම් කරන පාඩමේ මේකෙම කලින් කොටස
ජාතික ගිණුම්කරණය. ඒතර ජාතික ගිණුම්කරණ ක්‍රියාවලියේදී අපි දන්නවා ජාතික ඉතුරුම් දේශීය ඉතුරුම් කියලා වර්ග දෙකක් තියෙනවා. හැබැයි සාර්වත්‍රික භාවිතයේදී ජාතික ඉතුරුම් දේශීය ඉතුරුම් අතර වෙනසක් එන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. ඒ පාඩම නිර්මාණය කළ තියෙන විදිහ අනුව SD සහ SN සමානයි. ඒක මතක තියාගන්න. ඩොමෙස්ටික් සේවිංස් දේශීය ඉතුරු නැෂනල් සේවිංස් ජාතික ඉතුරු ඔය දෙකම සමානයි. ඔය දෙකම සමානයි. ඒතකොට ඔය දෙක සමාන වෙන්න හේතු සාධක වෙන කරුණු දෙකක් තියෙනවා. අපි ඒවා මේ මට්ටමේදී වැදගත් නෑ අපිට. ඒක දැනට මතක තියාගන්න. මේ දෙන්න සමානයි. මේ දෙන්න සමානයි මෙතනදී. right. එතකොට අපි ජාතික ඉතුරුම් ගණනය කළොත් මේකෙදී අපිට ගණනය කරන්න පුළුවන් SN ජාතික ඉතුරුම් දේශීය ඉතුරුම් අපි හිතුව කොහොමද ඉස්සෙල්ලා දේශීය ඉතුරුම් එක්කම මේක සමානයි ජාතික ඉතුරුම් ගන්න පුළුවන් කොහොමද එක ක්‍රමයක් තමයි අපි ජාතික ඉතුරුම් දේශීය ඉතුරුම් කියලා කිව්වේ රටක ආර්ථික ප්‍රදේශය තුල බිහිවන මුළු ඉතුරුම් ප්‍රධාන අංශ දෙකක ඉතුරුම් තියෙනවා එකක් කුටුම්බ ඉතුරුම් රට ඇතුලේ ඉන්නවා එතනකට කියන්න පුළුවන් පෞද්ගලික ඉතුරුම් කියලා අංශ දෙකක් විතර ගත්තොත් පෞද්ගලික අංශ කුටුම්බ සහ ආයතන දෙකම එකතු වෙලා ඊළඟ රාජ්‍ය ඉතුරු මේක තමයි හොඳම ක්‍රමය ගන්න සාර්වත්‍රිකයේදී ඉතුරුම් ගන්න විදිහ පෞද්ගලික ඉතුරුම් මොනවද කුටුම්බ විතර පෞද්ගලික ඉතුරුම් කියන්නේ පෞද්ගලික අංශය ඇතුළේ දෙන්නයි කුටුම්බ ආයතන දෙකයි මෙතන ආයතන ඉතුරු කිරීම ගැන කතා කරන්නේ නැහැ සාර්වත්‍රිකයේදී කුටුම්බ ඉතුරු කරනවා 890ක් රාජ්‍ය ඉතුරු කියන්නේ මොනවද රාජ්‍ය ඉතුරු කරන මුදල් කියන්නේ අයවැය ශේෂය අගයට. ඒතර අයවැය ශේෂය අගය කියන්නේ NT ඍණ Gට. එතකොට අපිට ආවේ කීයද? ඍණ 390යි. එහෙනම් ජාතික ඉතුරුම් කීය දෙන්නේ? 500යි. ජාතික ඉතුරුම් 500යි. ඔය ක්‍රමය හොඳයි ජාතික ඉතුරුම් හොයාගන්න. මේකේ තව ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක මෙතෙන්ට ඕනේ නැහැ මම විදේශාංශයට අතුරත් වුණාම තව ටිකක් පුළුල් එක සාකච්ඡා කරන්න. දැනට ඔය කොටස හොඳටම ප්‍රමාණයි. එතකොට ඔන්න ජාතික ඉතුරුම් තියෙනවා 500ක්. ජාතික ඉතුරුම් වටිනාකම තියෙන්නේ 500ක්. ඒතකොට ජාතික ඉතුරුම් වලින් මොකද්ද වෙලා තියෙන්නේ? ජාතික ඉතුරුම් 500ෙන් තමයි මේ බලන්න. ආයෝජනය සිද්ධ වෙලා තියෙන්නේ රටේ. ඕනම රටක ආයෝජනයට අවශ්‍ය සම්පත් සම්පාදනය කරන්නේ ඉතුරුම් වලින්. ඉතුරුම් තමයි ආයෝජනය වෙලා ප්‍රාග්ධනය බවට පත් වෙන්නේ. මේ බලන්න. ජාතික ඉතුරුම් ආයෝජනයට අවශ්‍ය සම්පත් සම්පාදනය කරලා දීලා තියෙනවා. බලන ක්‍රියාකාරීත්වය හරි පැහැදිලි වඩා විධිමත් ක්‍රියාකාරීත්වයක් තියෙනවා. රයිට්. ඊළඟට දැන් ඔන්න ඒ කොටස් ටික අවසන් වෙද්දී දරුවන්ට දැන් පැහැදිලි කරගත්ත කොහොමද මේකේ ජාතිකාරණ චක්‍ර ප්‍රවාහයක් අඳින්නේ කියන එක. ඊළඟට දැන් මම පැහැදිලි කරලා දෙන්නම්. ඊළඟට කොහොමද කාන්දුන් විදීම් අවස්ථාවකින් සමතුලිත අවස්ථාව ඉදිරිපත් කරන්න කියන එක. ඒ කියන්නේ දෙවෙනි කොටස. මානතෝර දෙවෙනි කොටස අපි කලින් අවස්ථාව අතරලා ආවේ එක. සමතුලිත නිමැවුම් මට්ටම W සමානයි J ප්‍රස්ථාරයකින් ඉදිරිපත් කරා. එතකොට දැන් W සමානයි J ප්‍රස්ථාරයකින් ඉදිරිපත් කරන්න කලින් දැන් මේකේ සමතුලිත අපි ගණනය කරන්නේ Y සමානයි ක්‍රමයට. මම W සමානයි J ක්‍රමයට ගණනය කරන ආකෘතියත් මේත් එක්කම පැහැදිලි කරලා දෙන්නම්. ඒතකොට සමතුලිත අවස්ථාවක කොන්දේසියක් තමයි W සමානයි J කාන්දුන් විදීම් සමානයි කියන එක. W ඇතුළේ ඉන්නේ S ධන NT විදීම් ඇතුළේ ඉන්නේ I ධන G. S තියෙන්නේ ඍණ 500 ධන 0.2යි YD. NT 50යි ධන NT 50යි සමානයි ආයෝජනය 500යි රාජ්‍ය බෙදී කිරීම 440යි මේ පැත්තේ 940යි මේක එකතුව ඍණ 450 ධන 2යි YD වෙනවා මේ පැත්තේ 0.2යි YD ඉතුරු කරලා 940 ධන 940 ධන මේ 450 මේ පැත්තට ගෙනියම ධන වෙනවා ධන 450 වෙනවා එතකොට 0.2යි YD සමානයි එකතු වෙන්නේ 900යි 400යි 1300යි 1390යි මෙතන YD තියෙන YD නෙවෙයි Y ඕන ඒකින්ද 0.2යි Y ඍණ NT කියලා දානවා මොකද ඕනම වෙලාවක YD Y බවට පත් කරගන්න කරන YD වෙනුවට ආදේශ කරන්න පුළුවන් Y ඍණ NT
1390යි. ඊට 0.2යි y ඍණ nt වෙනකොට දානවා 50. 1390යි. ඊට 0.2යි y වෙනවා ධනයි ඍණයි ඍණ 10 සමානයි 1390යි. ඊළඟට 0.2යි y සමානයි මේ 10 මෙහෙට ගියාම 1390 ධන 10යි. ඒ නිසා ඔක්කොම 1400යි. මෙයත් 0.2කින් බෙදනවා මෙයත් 0.2කින් බෙදනවා y සමානයි අර කලින් ආගේ මෙතන ලැබෙන 7000. කලින් අවස්ථාවේදී අර y සමානයි ප්‍රවේශයෙන් හැදුවට පස්සේ මේක කෙලින්ම කියන්න කිය නැත්තේ ඔයාර කාන්දුන් විදිහම හඳුනා ගැනීම හරියට කරගන්නකම් හිටියේ. ඒක තමයි තුන්වෙනි කොටසට ඊට කලින් ගියේ. ඊට පස්සේ එතකොට සමුද්‍රිත අවස්ථාව අපිට ලැබෙනවා නම් 7000 කියලා කාන්දුන් විදිහින් ප්‍රවේශනොත් අපිට පුළුවන් මේකත් අර කලින් අවස්ථාව වගේම ප්‍රස්ථාරගත කරන්න. පුර කාන්දුන් විදිහින් w සමාන j ප්‍රස්ථාරයක් හඳිද්දි ක්‍රමයක් අපි ඉගෙන ගත්තා. දැන් සමුද්‍රිතයේ තියෙන 7000යි. එතකොට අපිට සිද්ධ වෙන ඉස්සල්ලාම පළවෙනි ප්‍රවේශයේදී කාන්දුන් සහ විදීම් වෙනුවෙන් සමීකරණයක් ගොඩනගා ගන්න. එතකොට කාන්දුන් w සමානයි s ධන nt වෙන්නේ. එතකොට w සමානයි ඍණ 500 ධන 0.2yd ධන 50යි. w සමානයි ඍණ 450 ධන 2yd. w සමානයි ඍණ 450 ධන 0.2 y ඍණ nt. w සමානයි ඍණ 450 ධන 0.2y. දැන් මෙතන nt වෙනුට එන්නේ කීයද? 50යිනේ. එතකොට ධනයි ඍණයි ඍණ 10යි. ඍණ 10යි නේ. ඍණ 450යි මෙතන. 0.2y මෙතන nt වෙනුට 50 දාන්න. එතකොට සුළු කරාම 0.2 කියන්නේ ඍණ 10යි. මේක සුළු වුණොත් එව w සමානයි ඍණ 450. මෙතන 10යි ඍණ 10යි ඍණ 460 ධන 2y වෙනවා. මේ තියෙන්නේ කාන්දුන් ශ්‍රිතේ. කාන්දුන් ශ්‍රිතේ තියෙන්නේ. ඊළඟට විදීම් ශ්‍රිතයක් ගත්තොත් එහෙම විදීම් සමීකරණයක් විදිහට ගත්තොත් එහෙම මෙතනින් ගමු එක. මෙතනින් ගමු කාන්දුන් ශ්‍රිතේ ඊළඟට විදීම් ශ්‍රිතය ගන්න වෙන්නේ j සමානයි i ධන g. එතකොට i වෙනකොට දරුවනේ දාන්න වෙන්නේ මෙතනට 500යි මෙතනට 440යි එකතුව 940යි. එතකොට j සමානයි 940යි කියලා තමයි ඒ ශ්‍රිතේ. මේ කාන්දුයි මේක විදීම් ශ්‍රිතය. ඊළඟට අපිට දෙවෙනි අවස්ථාවේදී කරන්න වෙන්නේ අපිට සිද්ධ වෙනවා මේක ගන්න පෙරළ ලේඛනයක් කලින් වගේම. හැබැයි දැන් පෙරළ ලේඛනයේ කොටස් තුනක් ඕන වෙනවා. කොටස් තුනක් ඕන වෙනවා. අපි ගන්නේ y, w සහ j කියලා. y, w සහ j. ඒතර අවස්ථා දෙකක් ගන්න ඕන y බිඳුව සහ සමතුලිතය කියන 7000. වර පැහැදිලිව තේරෙන්න ඕන w සහ j හොයාගන්න තමයි මේ ශ්‍රිත ගොඩනගා ගත්තේ. එතකොට දැම්මොත් එහෙම ගිහලා y බිඳුව මෙන්න මෙතෙන්ට. මෙතන දැම්මොත් y බිඳුව එන්නේ ඍණ 460යි. ඍණ 460යි. ගිහලා මෙතෙන්ට දැම්මොත් 7000. 7000 බලන්න මෙතෙන්ට දාන්න මොකද වෙන්නේ කි? මෙතෙන්ට 7000 දැම්මොත් 7000 ගුණ කිරීම 0.2 කියන්නේ එන්න ඕන 7000 ගුණ කිරීම 0.2 18 නම් 200යි 200 ඒවා 7ක් 1400යි. එතකොට 1400න් 460ක් කියන්නේ 940යි. එතෙන් දෙන 940යි. මෙයා j වෙනස් වෙන්නේ නැහැනේ විදි ඕනම අවස්ථාවක 940යි. බලන්න මේ 7000 දී කාන්තික විදිහින් සමානයි. හරිනේ? එතකොට දැන් අපි ඊළඟට දින අවසාන අවස්ථාව ප්‍රස්ථාරය අඳින්න. ඒකට ප්‍රස්ථාරය අඳිද්දී අපි ගන්නෙ අක්ෂ දෙකක්.
උස පැත්තට ගන්නේ W සහ J වලාගයන්. ඊළඟට මේ පැත්තට ගන්නවා Y වලාගයන්. මෙතන වගේ බිඳුවයි. 7000 තියෙන දෙගුණට තියෙන්නේ 7000යි 14010යි කියලා. ඒක කාන්දුවින් වල උපරිමගේ ඍණ උපරිමගේ 940යි. උපරිමගේ කාන්දිනවා දෙගුණෙට කාන්දුවින් විදිහම වල 940යි ඊළඟට ඒකම දෙගුණේ 1880. ඊළඟට මෙතෙන්ට ඍණ 460 දානවා. අඩුමගේ කාන්දුවින්. මේ පැත්ත කාන්දුවින් විදිහනේ දාන්නේ. විදිහම වල 940 විතරනේ තියෙන කාන්දුවින් තව ඍණ අගයක් තියෙන්නේ. ඊළඟට ඉස්සල්ලාම දිනවා මේ දෙන්න. ඒ දෙන අදිද්දි මොකද කරන්න වෙන්නේ? බලන්න. ඒ දෙන අදිද්දි අපිට දෙනවා බින්න පුළුවන්. එතකොට බිඳුවේදී 460යි මෙතන එක ලක්ෂයක්. ඊළඟට 7940යි. තව ලක්ෂයක්. ලක්ෂ දෙක පදනම් කරන් එන්ද රේඛාව. මේ අඳින්නේ W සමානයි ඍණ 460 ධන 2y කියන සමීකරණය. මෙතී ඊළඟට ඒකට මම දින්න ඕනේ විදීම් රේඛාව. විදීම් රේඛාව නම් බලන්න මේ දෙන්න බිඳුවේ ඕනම අවස්ථාවක තියෙන්නේ 940යි. නම් මෙතනින් පටන් ගන්න රේඛාව මෙතන අදින්නේ. J සමානයි 940යි. එතකොට මෙතෙන්ට දාන්න පුළුවන් W සමානයි T. ඔන්න කාන්දුවේ විදිහින් ප්‍රස්තාරයක් අඳින විදිය මේ ක්‍රියාකාරීත්වය සඳහා. right. එතකොට ඔන්න රජය ඇතුළත් ආර්ථිකයේ මූලික කොටස් සියල්ල අපි සාකච්ඡා කරලා ඉවරයි. කොහොමද රජය ඇතුළත් ආර්ථිකයක මූලික කරුණු කතා කරේ. එතකොට වැදගත්ම දේ බලන්න රජය ඇතුළත් ආර්ථික ක්‍රියාකාරීත්වය සාකච්ඡා කරලා ඉවර වෙද්දී දරුවනේ මෙන්න මේ කරුණු වාට අවබෝධය තියෙනවද කියන්නේ. මෙන්න මේ මං කියන කරුණු. මොකද්ද කරුණු ටික? රජය ඇතුළත් ආර්ථිකයකට එද්දී සරල ආර්ථිකයේ තිබ්බ දේවල් වලින් වෙනස් වුණේ මොනවද කියන්නේ? සරල ආර්ථිකයේ තිබ්බ දේවල් වලින් වෙනස් වුණේ මොකද්ද කියන්නේ? ඒතකොට වෙනස්කමකට ලක් වුණා ප්‍රධාන අංශ කීපයක්. සරල ආර්ථිකයට වඩා රජය ඇතුළත් වෙද්දී වෙනස්කමකට ලක් වුණා ප්‍රධාන අංශ කීපයක්. එක සරල ආර්ථිකයේදී තිබ්බ y සමානයි yd කියන එක මෙතනදී y අසමානයි yd වෙන්න පටන් ගත්තා. y අසමානයි yd වුණාට පස්සේ එහෙනම් yd සමාන උනේ y ඍණ nt. nt ගත්තේ tx ඍණ tr. ඔන්න පළවෙනි වෙනස. ඊළඟට දකින්න තිබ්බ දෙවෙනි වෙනස් වීම තමයි දැන් වැයකලකී ආදායම සහ ජාතික ආදායම අතර වෙනසක් පරතරයක් වෙනවා වගේම දරුණේ දෙවෙනි වෙනස අපිට දකින්න ලැබුණේ රජය මැදිහත් වෙද්දී සමහර ඉල්ලුමේ පුළුල් වීම. සරල ආර්ථිකයේ සමහර ඉල්ලුම් ඇතුළේ හිටියේ සංරචක දෙකයි පරිභෝජනයේ කුටුම්බ වල ආයතන වල ආයෝජනය රජය ඇතුළත් වුණා. මේකට එකතු වුණා රජයේ ඉල්ලුම රාජ්‍ය මිලදී ගැනීම රජයේ භාණ්ඩ සේවා ඉල්ලුම. ඊළඟට තුන්වෙනි අවස්ථාව විදිහට දකින්න ලැබුණේ කාන්දුවීම සහ විදීම අතර ඇතිවන පුළුල් වීම. ඒතර සරල ආර්ථිකයේ තිබ්බ කාන්දුවීම ඉතුරු. ඒකට අලුතින් එකක් එකතු වුණා සුද්ධ බදු විදිහට. ඊළඟට විදීම ඇතුළේ හිටියේ සරල ආර්ථික ආයෝජනය විතරයි. ඒකට තව එකක් එකතු වුණා රාජ්‍ය මිලදී ගැනීම විදිහට. ඒතර කාන්දුවීම සහ විදීම වල පුළුල් වීමක් ආවා. සහ වැදගත්ම දේ අපි අලුත් ක්‍රියාකාරීත්වයක් අධ්‍යයනය කරා අයවැය ශේෂය. අයවැය ශේෂය. එතකොට අයවැය ශේෂය කියලා අපි හඳුනාගත්තේ රජයේ බදු ආදායම සහ රාජ්‍ය වියදම් අතර පරතරය. සුද්ධ බදු ආදායම සහ රාජ්‍ය වියදම් අතර පරතරය. එතකොට අයවැය ශේෂයේ ප්‍රධාන ස්වරූප තුනක් අපි හඳුනාගත්තා. අතිරික්ත හිඟ සහ සමතුලිත අයවැයක් විදිහට. right. එතකොට දරුවනේ දැන් අපිට ඊළඟට වැදගත් වෙන්නේ අපි බලන්න ඕන එතනින් එහාට කොහොමද මේ රාජ්‍ය අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය ආර්ථිකයකට ඇති වෙන්නේ. රාජ්‍ය අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය කොහොමද සාර්වාර්ථික භාවිතයක් සඳහා වැදගත් වෙන්නේ. ඒකට අපි සාකච්ඡා කරන්න පටන් ගමු. කොහොමද මේ අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය ඇති වෙන්නේ කියන එක. අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය ගැන සාකච්ඡා කරද්දී වැදගත් දෙයක් තමයි අපිට අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය ගැන සාකච්ඡා කරද්දී වැදගත් වෙන කරුණක් තමයි කොහොමද අයවැය ලේඛනයක රාජ්‍ය ආදායම
රාජ්‍ය වියදම ඇතිවන වෙනස් වීම රාජ්‍ය ආදායම සහ රාජ්‍ය වියදම ඇතිවන වෙනස් වීම සමස්ත ආර්ථික ක්‍රියාකාරීත්වයකට බලපෑම ඇති වෙනවා. right. ඒකට තමයි පේපර් එකේ ඊළඟ කොටස අපි හදලා තිබුණේ. බලන්න රජයේ අයවැය ලේඛනයක් හා සම්බන්ධ ගුණක වර්ග කීපයක්. රජයේ අයවැය ලේඛනයක් හා සම්බන්ධ ගුණක වර්ග කීපයක් ගැන සාකච්ඡා කරලා තියෙනවා. බලන්න පේපර් එකේ පිටු අංක 3 දාතුන් රජය ඇතුළත් ආර්ථිකයක ගුණක වර්ග. તો රජය ඇතුළත් ආර්ථිකයේ ගුණක වර්ග කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? දැන් රජය ඇතුළත් ආර්ථිකයක දරුවනේ බලන්න අපිට තියෙනවා ප්‍රධාන රජය ඇතුළත් ආර්ථිකයක ප්‍රධාන ක්‍රියාකාරීත්වය මේ රාජ්‍ය අයවැය ලේඛනය හරහා. එතකොට රජයේ අයවැය ලේඛනය ක්‍රියාත්මක වෙන්නේ මෙහෙම. රජයේ ආදායම් නියෝජනය කරනවා සුද්ධ වගුවලින්. රාජ්‍ය වියදම ඇති වෙලා තියෙනවා රජයේ භාණ්ඩ සේවා මිලදී ගැනීම වලින්. එතකොට දැන් මේ අතර වෙනසක් තමයි රාජ්‍ය අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය කියලා හඳුනගන්නේ. රාජ්‍ය අයවැය. එතකොට රාජ්‍ය අයවැය ඇති කරන්නා වූ වෙනස් වීම කියන්නේ මෙන්න මේ සුද්ධ බදු වල ඇති කරන වෙනස් වීමක් හෝ මෙන්න මේ රාජ්‍ය වියදමේ ඇති කරන වෙනස් වීමක්. ඔය දෙන්නකින් ඇති කරන වෙනස් වීම තමයි රාජ්‍ය අයවැය ලේඛනයක ක්‍රියාකාරීත්වයක් විදිහට අපි හඳුනගන්නේ. ක්‍රියාකාරීත්ව වෙනස් වීමක් විදිහට. එතකොට දැන් දරුවන අපිට පැහැදිලි මේ NT වෙනස් කරන්න බලපෑම් ඇති කරන්න පුළුවන් විචල්යන් දෙකකින්. එකක් තමයි TX අනිත් එක තමයි TR. එතකොට අපි බලන්න ඕනේ TX වල ඇතිවන්නා වූ වෙනස් වීම කොහොමද ආර්ථිකයකට අපි ගලපන්නේ? TR වල ඇතිවන්නා වූ වෙනස් වීම කොහොමද ආර්ථිකයකට ගලපන්නේ? අයවැය ලේඛනයක NT වෙනස් කරන්න බලපාන සාධක. ඊළඟට G වෙනස් වෙන්න බලපාන සාධක G ස්වාධීන වියදමක්. G කියන්නේ රජයේ භාණ්ඩ සේවා මිලදී ගැනීම ප්‍රමාණය. එතකොට රජයේ භාණ්ඩ සේවා වලට ඇති කරන ඉල්ලුම කොහොමද ඒ වෙනස් කරන්නේ? එයා ප්‍රධාන සැලසුම් නිර්මාණය කරනවා රජය අයවැය ලේඛනයක. අනේ අයවැය ලේඛනයේ සැලසුම් අනුව මේ රාජ්‍ය වියදම් වෙනස් කරනවා. ඒතර අපි බලන්න ඕනේ රාජ්‍ය වියදම් වෙනස් කරද්දී කොහොමද ඒක ආර්ථිකයට බලපෑම් ඇති කරන්නේ? එතකොට මේ එක එක සංරචකයේ සඳහා වෙන වෙනම ගුණක නිර්මාණය කරනවා. අපි දැන් සරල ආර්ථිකයේ තීර කොටස් සාකච්ඡා කරන්නේදී අපි අධ්‍යයනය කරා ගුණකයක් කියන එක. අපි ස්වාධීන වියදම් ගුණකය කියලා අධ්‍යයනය කරා. ස්වාධීන වියදමක් එකකින් වෙනස් වෙද්දී අවසානයේ කොහොමද ඒක ජාතික ආදායම ජාතික නිමවම දක්වා බලපෑම් ඇති වෙන්නේ කියන එක. එතකොට ස්වාධීන වියදම් ගුණකය ගණනය කරේ අපි එක යට MP S වල අගේ. එතකොට එන අගෙන් ගුණකේ වටිනාකමෙන් තහවුරු වුණා ස්වාධීන වියදමක් යම් අගයකින් වෙනස් කරද්දී ඒ වගේ කී ගුණයකින් ජාතික නිමවම වෙනස් වෙනවා. ඔය ගුණක ක්‍රියාවලියක් ඉදිරියට වෙන්නේ කොහොමද කියන එකත් ඔයාලට මතක ඇති. අපි ගුණක ක්‍රියාවලිය විස්තරාත්මක වෙන විදිය පියවරෙන් පියවර සාකච්ඡා කරා. ඇයි ස්වාධීන වියදමක් එකපාරින් වෙනස් කරාම ඒක කිහිප ආකාරයකින් බලපාන්නේ කොහොමද ජාතික නිමවම වෙනස් වෙන්නේ. ඒකට ඒවා හරි වැදගත් මූලධර්ම මේ පාඩම ඉස්සරහට කර යද්දී. ඒ නිසා දැන් ඒක ඒ දැනුමත් වැදගත් වෙයි. මේ කොටසේදී අපි ඒ කලින් සරලාර්ථී කතා කරපු ස්වාධීන වියදම් ගුණකයක් භාවිතා කරමින් තව ටිකක් ඉදිරියට යනවා. මෙන්න මේ අයවැය ලේඛනයක ක්‍රියාකාරීත්වයේ විචල්යන් වල ඇතිවන්නා වූ වෙනස් වීම වල හැසිරීම අධ්‍යයනය කරා. එතකොට මතක තියාගන්න දැන් මේක මම තීරි කොටස නෝට් එකක් අඩුපාඩුවක් තියෙන දරුවෙක්ට දාලා තියෙනවා. හැම වෙලේම මතක තියාගන්න මේ අපි මේ වීඩියෝ එකක් සාකච්ඡා කරද්දී ඔයා වීඩියෝ එක බලන්නේ එක්ක ලැප්ටොප් එකකින් වෙන්න පුළුවන් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකකින් වෙන්න පුළුවන්. ඒතකොට දරුවනේ පේපර් එකයි වීඩියෝ එකයි දෙකේ එකලඟ තියන් කරන එක තමයි හොඳ. හැබැයි ඉතින් පේපර් එකයි වීඩියෝ එක එකලඟ තියන් කරන්න විදිහක් නැති වෙන්න පුළුවන්. ප්‍රායෝගික සමාජයට ස්මාර්ට්ෆෝන් එකක් විතරක් නම් තියෙන්නේ. ඒ වලට කලින් පේපර් එක ලියා ගන්න කලින් පේපර් එක කොලේක ලියාගෙන ඒත් එක්ක මේවා අධ්‍යයනය කරගෙන යන්න. එතකොට මුල ඉඳන් ආපු දේවල් පිළිවෙලට Tamanට කරුණු හරියට පෙළගස්ව ගන්න පුළුවන්. right. එතකොට අපි බලමු දැන් කොහොමද මේ ගුණක අලුත් වර්ග ටික අපි මේ රාජ්‍ය අයවැය ලේඛනයක හැසිරීමට අදාළව හඳුනගන්නේ කියලා. එතකොට දැන් අපි සරලව බලමු මෙන්න මේ රාජ්‍ය අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වය වෙනස් වෙන්න මෙන්න මේ විචල්යන් දෙක බලපාන.
මෙයා වෙනස් වෙන්නේ මේ දෙන්න බලපන්. මෙයා වෙනස් වෙන්නේ රාජ්‍ය මිලදී ගැනීම හරහා. එතකොට යම් අවස්ථාවක විභාගයට වාට කියනවා නම් මෙන්න මේ බදු වෙනස් වෙනවා කියලා. ස්වාධීන බදු වෙනස් කරනවා කියලා අපි ඒකට ගණනය කරනවා බදු ගුණකය කියලා එකක්. K TX කියලා කියනවා. බදු ගුණකය. මේ ගණනය කරන්නේ MPC වලගේ ආන්තික පරිභෝජන නැමියාගේ ඍණාගයක් විදිහට අරගෙන ඒක බෙදනවා MPS වලගේ. මේකට අපි කියනවා ස්වාධීන බදු ගුණකය කියලා. උතන මතක තියාගන්න. ස්වාධීන බදු ගුණකය. යම් අවස්ථාවක සංක්‍රාම වෙනස් වෙනවා නම් අපි ඒකට ගණනය කරනවා සංක්‍රාම ගුණකය. ඒක ගණනය කරන්නේ KTR කියලා මම නම් කරනවා. MPC වලගේ ඒ විදිහටම ධනාගයක් විදිහටම තියලා ඒක MPS වලින් බෙදනවා. මෙන්න මේ දෙන්නගේ ඇති එකම වෙනස මෙයාට ලැබෙන්නේ ඍණ ගුණකයක්, මෙයාට ලැබෙන්නේ ධන ගුණකයක්. මෙයාගේ ඍණ ගුණකයෙන් බලපෑම් ඒ ඍණ ගුණකයක් එන්නේ. ඒකේ අදහස අපි ඉස්සරහට බලමු. ඒකේ අදහස තමයි ඍණ අගයක් ගුණකයක් විදිහට එන්නේ. බදු එකකින් වැඩි කරද්දී ජාතික නිමයම අඩු වෙනවා. ප්‍රතිලෝම සම්බන්ධයක් බදු සහ ජාතික නිමයම අතර තියෙනවා. හේතුව බදු වැඩි වෙන තරමට කාන්දුවීම් වැඩි වෙලා කාන්දුවීම් වැඩි වෙන තරමට ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය මුදල් ගලා යා ඉවතට වැඩි වෙලා අවසානයේ ජාතික නිමයම පහත වැටෙන්න බලපෑමක් එනවා. සංක්‍රාම හරහා වෙන්නේ ඔක අනිත් පැත්ත. සංක්‍රාම නිසා සුද්ධ බදු දැන් බදු නිසා සුද්ධ බදු ඉහළ යනවනේ. සංක්‍රාම නිසා සුද්ධ බදු අඩු වෙනවා. කාන්දුවීම් අඩු වෙලා කාන්දුවීම් ඉවත් වීම ප්‍රමාණය අඩු වෙලා අවසාන ජාතික නිමයම ප්‍රසාරණය වෙන යම් බලපෑමක් එන්න පුළුවන්. බදු ගුණකයේම ධනාගය තමයි සංක්‍රාම ගුණකයේ වෙත ලැබෙන්නේ. ඊළඟට මෙන්න මේ රාජ්‍ය වියදම් වෙනස් වෙද්දී අපි එකට හදන ගුණකය ස්වාධීන වියදම් ගුණකය. ඒක සාමාන්‍ය ක්‍රමය අපි කලින් හදපු විදියමයි 1.8 MPS. ඒකේ වෙනසක් නැහැ. මොකද ඇත්ත කතාව දැන් රජය ඇතුළත් වුණ ආර්ථිකයක ස්වාධීන වියදම් කිව්වම දැන් දරුවෝ දන්නවා රජය ඇතුළත් වුණාට පස්සේ ස්වාධීන වියදම් වර්ග කීයක් ආවද අපිට? ස්වාධීන වියදම් වර්ග 3ක් ආවා. එකක් තමයි A0 ස්වාධීන පරිභෝජනය, අනිත් එක I0 ස්වාධීන ආයෝජනය, අනිත් එක G0 ස්වාධීන රාජ්‍ය මිලදී ගැනීම. මේ ඕනම එකක වෙනස් වීම මෙන්න මේ ගුණකය හරහා තමයි ගණනය කරන්නේ. දැන් රාජ්‍ය අයවැය ලේඛනයේ ක්‍රියාකාරීත්වයේදී ස්වාධීන වියදමක් තියෙනවා. ඒක රජයේ සැලසුම වෙනස් කරනවා. අන්න ඒ වෙද්දී ගුණකය පාවිච්චි කරන්නේ මෙන්න මේක. රයිට්. ඔන්න එතකොට මම ගුණක ගැන සරල අර්ථකථනයක් ගත්තා. මේ ගුණකවල ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්න ඕන, ගණනය කරන ක්‍රමය කොහොමද වෙන්න ඕන. දැන් අපි යම් කෙලින්ම මේ ගානේ ක්‍රියාකාරකමට ගානේ කියලා තියෙනවා. ගානේ දීලා තියෙනවා. නැවත අර කලින් පැරගුවේ ආර්ථිකයම තමයි අරගෙන තියෙන්නේ. මොකද ඔයාලට කතා කරන මේ තීරිවල සම්බන්ධතාවයේ ඒකීයභාවය හරි වැදගත් මේ පාඩම උන්ට තේරුම් ගන්න. එතකොට ඒකට අපි හදලා තියෙන ක්‍රියාකාරකම විධිමත්ව හදලා තියෙනවා. පියවරෙන් පියවර පාඩමේ අලුත් දේවල් එකතු කර ගනිමින් සංකල්ප හරියට හදා ගන්න. එතකොට අපිට නැවත කියනවා මේ ආර්ථිකයේ සමතුලිත අවස්ථාව ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාසනක ඉදිරිපත් කරන්න කියලා. එතකොට මම පාඩ ඉක්මනින් අඳා ගන්න පුළුවන් අපිට නැවත අර මේක අධ්‍යයනය කරන්න යද්දී නැවත ඔයාලන් අඳපු අර මේක තියෙනවා නම් ගැටලුවක් නැහැ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සමතුලිත අවස්ථාව. නැත්නම් දරුවනේ නැවත මේ රූපසටහන ඇඳ ගන්න එක තමයි ඉස්සෙල්ලාම වෙන්න ඕන දේ. හරි. එතකොට බලමු දැන් අපිට පළවෙනි කොටසෙන් කියලා තිබ්බේ ක්‍රියාකාරීත්වය ගැන සාකච්ඡා කරන්න නැවත කලින් අපි කතා කරපු ආර්ථිකයේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහන නිර්මාණය කරගන්න කියන. ඒකෝර අපි ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහ සටහන හදලා තියෙනවා. මේකේ මම වෙනම අරගෙන පෙන්නන්නම් මේ මෙන්න මේ නිල් පාටින් දක්වලා තියෙන කොහොමද කියන අපි ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය. මේ තියෙන එකට උපකාරී වෙන ප්‍රවාහයන් දෙකක් මේ පැත්තෙන් කාන්දුවීම් නියෝජනය කරනවා මේ පැත්තෙන් මිදීම් නියෝජනය කරනවා. මම නිල් පාටින් අඳපෙක විතරක් පොඩ්ඩක් නැවත වෙනම ගන්නම්. මේ පැත්තෙන් කුටුම්බ ඉන්නවා. මේ පැත්තේ ආයතන ඉන්නවා. මේක සම්බන්ධතාවය හැදිලා තියෙනවා ප්‍රධාන ප්‍රවාහයන් දෙකකින් එකක් නිමැවුම සහ නිමැවුම මත ආදායම අනිත් එක පරිභෝජනය සහ පරිභෝජනය මත වියදම. එතකොට මේකේ වැදගත්ම දේ දරුවනේ මේකේ තියෙනවා මේ ඉවත් වීම සහ එකතු වීම. ඉවත් වීම සහ එකතු වීම. ඒ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයන් මේ ඉවත් කරන වටිනාකම් තමයි පුදුම විදිහින් අයින් කරන්නේ.
මේවට කියන මොනවද? විවර්තනයවට අපි කිව්වේ කාන්දු. කාන්දු. නැවත මේකට එකතු කරා ආයතන වලට එකතු කරා බැංකු රජය හරහා ඒවට අපි කියන්නේ විධි. මේවා W මේවා J. එතකොට දැන් ඇත්ත කතාව මේ අපිට හරි වැදගත් මේ පාඩමේදී මේ යම් පවර්ණ ප්‍රමාණයක් මේකෙන් ලැබෙන්න පුළුවන් සහ මේක ඇත්තටම වැදගත් දෙයක්. ඇත්තටම වැදගත් දෙයක් ළමයට හිතන්න පුළුවන් වෙන්න ඕනේ සම්බන්ධයෙන්. බලන්න මම දීලා තියෙනවා දෙවෙනි එක කේන්සියානු න්‍යාය අනුව සමහර ඉල්ලුමේ සිදුවන වෙනස් වීම. සමහර ඉල්ලුමේ සිදුවන වෙනස් වීම මගින් ජාතික නිමැවුම වෙනස් වන බව අදහස් වේ. කේන්ස් කියලා ආර්ථික විද්‍යාඥයෙක් තමයි මේ ගොඩක් දුරට සාර්වාර්ථික මූලධර්ම නිර්මාණය කරද්දී ඒවට අර්ථකථනයන් දීලා තියෙනවා. එතකොට කේන්ස් කියන ආර්ථික විද්‍යාඥයෙක් අදහසක් තමයි සමහර ඉල්ලුමේ ඇතිවන දෝලනයන් නිසා තමයි ජාතික නිමැවුම වෙනස් වෙන්නේ. ඉල්ලුම වෙනස් වෙද්දී ඊට අනුරූපීව නිමැවුම වෙනස් වෙනවා කියන එක හරි වඩා තාර්කික අදහසක්. අපිට කියනවා ඒකත් පාවිච්චි කරලා මෙන්න මේ පහත් දැක්කෙන සිදුවීම් මගින් ආර්ථිකයේ සමතුලිත නිමැවුමට ඇතිවන බලපෑම පැහැදිලි කරන්න කියලා. බලපෑම පැහැදිලි කරන්න කියලා. රයිට්. එතකොට දැන් අපිට මේ බලපෑම හිතන්න වෙනවා ප්‍රධාන ක්‍රම දෙකකට. විභාගයට ලැබෙන පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකකට මේක හිතන්න. ඒතකොට මම මේ ක්‍රම දෙකම ඔත් එක සාකච්ඡා කරන්න යන්නේ. එකක් තමයි මෙන්න මේක. අපි කේන්ස්ගේ මූලධර්මෙත් කතා කරමු. මේක කාන්දීන් විදීම් වලින් කොහොමද මේකට තියෙන බලපෑම් ටික අපි හඳුනගන්නේ. හරිද? රයිට්. දැන් බලන්න දරුවනේ ඒකේ ගත්තොත් එම් පළවෙනි එක ආයෝජන ඉහළ යාම දීලා තියෙනවා. ආයෝජන ඉහළ යාම. ඒතර ආයෝජන ඉහළ යද්දි මොකද්ද වෙන්නේ? මේ බලන්න ආයෝජනේ තියෙන්නේ මෙතන. ආයෝජන ඉහළ යනවා කියන්නේ ආයතන තුරට එකතු වෙන මුදල් ප්‍රවාහය තව පුළුල් වෙනවා. වැඩි වෙනවා. ආයෝජනේ වැඩි වෙනවා කියන්නේ විදීම් වැඩි වෙනවා. විදීම් වැඩි වෙද්දී දරුවනේ එකතු වෙන වටිනාකම වැඩි වෙද්දී ජාතික නිමැවුම මොකද වෙන්නේ? ආයතනවල මුදල් වැඩියෙන් ලැබෙන්න මෙන්න මේ ප්‍රවාහය ප්‍රසාරණය වෙනවා. මෙන්න මේක. ප්‍රසාරණය වෙනවා කියන්නේ නිෂ්පාදනය y වැඩි වෙනවා කියන්නේ. නිෂ්පාදනය වැඩි වෙනවා කියන්නේ y වැඩි වෙනවා. බලන්න ආයෝජනයේ වෙනස් වීම කොහොමද ක්‍රියාකාරීත්වයට බලපෑම් ඇති කරන්නේ? ජාතික ආදායම චක්‍රයේ ක්‍රියාකාරීත්වයට නිමැවුම. ආයෝජනයේ පුළුල් වීමත් සමග විදීම් පුළුල් වීමෙන් ජාතික ආදායම චක්‍රයේ ප්‍රවාහය තුරට ගලා එන මුදල් ප්‍රවාහය පුළුල් වීමෙන් ජාතික නිමැවුම ඉහළ යන්න බලපෑමක් ඇති වෙනවා. දැන් ඕකම බැලුවොත් එහෙම කේන්ස්ගේ න්‍යාය අනුව කේන්ස්ගේ තියරිය තමයි කේන්ස් කියන්නේ සමහර ඉල්ලුමේ ඇතිවන්නා වූ වෙනස් වීම මගින් ජාතික නිමැවුම වෙනස් වීමකට ලක් වෙනවා. එතකොට දැන් ඕක මම පැහැදිලි කරලා දෙන්නම් මෙන්න මේ වගේ අදහසකින්. දැන් කේන්ස්ගේ අදහස ගත්තොත් කේන්ස් කියන්නේ ඊට අනුරූපීව මෙන්න මේ ඊට අනුරූපීව y වල වෙනස් වීම ඇති වෙනවා. ඊට අනුරූපීව y වල වෙනස් වීම ඇති වෙනවා. එයාගේ අදහස වෙන්නේ ඊට අනුරූපීව y වල වෙනස් වීම ඇති වෙනවා කියද්දි දැන් අපි කලින් සාකච්ඡා කරා මේක එක තීරණයක්. කාන්දීන් විදීම් ප්‍රවාහය ඇසුරින් බලපෑම තීරණය කරන එක. හරිද? මේ පැත්තේ තියෙන්නේ විදීම් ප්‍රවාහයන් එකතු වෙන ඒවා. මේ පැත්තේ තියෙන්නේ ඉවත් වීමේ ප්‍රවාහයන් ඉවත් වෙන ඒවා. එතකොට මේක එක මෙතන නැත්නම් එක ක්‍රමයක් මේක. එක ක්‍රමයක් මේ සාර්වාර්ථිකයේ විචලන ඇතුළත වෙනස් වීම මත ජාතික නිමැවුමට බලපෑම හඳුනාගන්නේ. කාන්දීන් විදීම්. මම ඊළඟ ක්‍රමය කියන්නේ කේන්ස්ගේ තියරිය. සමහර ඉල්ලුමේ ඇතිවන දෝලනයන් කොහොමද ජාතික නිමැවුමට බලපාන. දැන් දරුවනේ බලන්න කේන්ස් කියන්නේ ඊ මත ඊගේ බලපෑම් මත ඊගේ ඇතිවන්නා වූ දෝලනය වීම මත y වෙනස් වෙනවා. සමහර ඉල්ලුමේ ඇතිවන දෝලනයන් මත y වෙනස් වෙනවා. එතකොට දැන් අපිට පුළුවන් මෙන්න මෙයාගේ වෙනස් වීම වෙන සාධක ටික හඳුනගන්න. දැන් මෙයාගේ වෙනස් වීමට බලන ඍජු සාධක තුනයිනේ. C I සහ G. ඍජු සාධක තුනයි. හැබැයි වක්‍ර සාධක තව දෙකක් බලපාන්න පුළුවන්. මොකද්ද? මෙන්න මේ C වෙනස් වෙන බලපාන්න පුළුවන් සාධක තියෙනවා. C වෙනස් වෙන බලපාන්න පුළුවන් සාධක වෙනම වෙන්න පුළුවන්. මේ දෙන ස්වාධීන. හරිද? C වෙනස් වෙන බලපාන්න පුළුවන් සාධක මොනවද? වැය කළ හැකි ආදායම වෙනස් වීම. YD. YD වෙනස් වෙන්න නම් බදු සහ සංක්‍රාම වෙනස් වෙද්දී තමයි YD වෙනස් වෙන්නේ. නම් බදු සහ සංක්‍රාම වල වෙනස් වීමත් මේකට බලපාන්න පුළුවන්. නේ? බලමු අපි කොහොමද අර පළවෙනි සාධකය. ඒ කියන්නේ ආයෝජනයේ වෙනස් වීම කියන එක මම කිව්වා ආයෝජනයේ වෙනස් වෙද්දී කාන්දීන් විදීම් ප්‍රවේශය කොහොමද ඉතිරි? ආයෝජනයේ වෙනස් වෙද්දී මේ ආයෝජනය කියන්නේ බැංකුව වලින් ආයතන දෙන මුදල් ප්‍රවාහය. ඒක වැඩි වෙද්දී ආයෝජනයේ වැඩි වෙලා විදීම් වැඩි වෙලා
විදින් වැඩි වීමෙන් ප්‍රවාහයට එන මුදල් වැඩි වෙලා ජාතික නිමයම ප්‍රසාරණය වෙනවා. y වැඩි වෙනවා. ඒක මේකෙන් හිතුවොත් තමයි බලන්න. i වැඩි වෙනවා. i වැඩි වෙද්දී e වැඩි වෙනවා. e සමහර ඉල්ලුම් වැඩි වෙනවා. e වැඩි වෙද්දී ආයෙත් y වැඩි වෙනවා. but ඔයාලට පුළුවන් වෙන්න ඕන ප්‍රවේශයන් දෙකෙන් මොක හඳුනා ගන්න. කාන්දුන් විදින් ප්‍රවේශයන් මොක හිතන්න. සමහර ඉල්ලුම් ප්‍රවේශයන් මොක හිතන්න. යම් සාර්වාර්ථික විචලනයක වෙනස් වීම මොන ජාතික නිමයවමට බලපෑම ඇති කර. මොන පළවෙනි කාර්යය. දෙවෙනි එක ඉතුරු මිල යාම. දැන් ඉතුරු මිල යාම ගත්තොත් එහෙම මේකට ගලපමු. කොහොමද හිතන්නේ? ඉතුරු මිල යාම. ඉතුරු වැඩි වෙද්දී දරුණ කාටද බලපාන? මෙන්න මෙතෙන්ට. ඉතුරු වැඩි වෙනවා කියන කාන්දුන් වැඩි වෙනවා. කාන්දුන් වැඩි වෙනවා කියන්නේ මේකෙන් ඉවත් වන වටිනාකම වැඩි. ඉවත් වන වටිනාකම වැඩි කියන්නේ මේකේ මුදල් ප්‍රවාහය අඩු වෙනවා මේක ඇතුළේ තියෙන. මුදල් ප්‍රවාහය අඩු වෙද්දී මෙයාගෙන් ගන්න සාධක අඩු වෙද්දී මුදල් ප්‍රවාහය අඩු වෙන්නේ ඒතර සාධක ගන්න එක අඩු කරන්නේ නේද? ඒත් එක්ක අනිවාර්යෙන් නිෂ්පාදනය අඩු වෙනවා. අනිවාර්යෙන්ම නිෂ්පාදනය අඩු වෙන්න බලපෑමක් ඇති වෙනවා. ඊළඟට අපි ඕකම බලමුකෝ මෙන්න මේ ප්‍රවාහයට ගලපලා ඉතුරු මිල යාම බලන්න. දැන් ඉතුරු මිල යාම නිසා මොකද වෙන්නේ? ඉතුරු මිල යද්දී ඉතුරු ඉහළ යනවා නම් වැය කළ හැකි ආදායම ස්ථාවරව තිබිලා මොකද වෙන්නේ? ඉතුරු කරන්න වැඩියෙන් එනම් පරිභෝජනය කරන අඩු කරන්න වෙනවා. C අඩු වෙනවා. C අඩු වෙද්දී E අඩු වෙනවා. E අඩු වෙද්දී Y අඩු වෙනවා. ඔන්න සමහර ඉල්ලුම් ප්‍රවේශන බලන්න හරිම තාර්කිකයි. හරිම තාර්කිකයි. හරි විදිමත්ව හිතන්න පුළුවන්. ක්‍රමවේදයන් දෙකක්. මේක හරි වැදගත්. මොකද මම හැම වෙලේම අපි හැම වෙලේම විශ්වාස කරන්නේ ළමයින්ට පැහැදිලි කරන හැම වෙලේම අපි ඉගෙන ගද්දි කරන්න ඕනේ මේ සාධක කඩපාඩම් කරගෙන මේ ගොඩනගා ගන්න එක හරි ඒක ඕන කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක්. ලොකු පාඩම් ගොඩක් පොළි විතියන් ගිහිල්ලා විභාගයට ලියන්න යන එක ඕන කෙනෙක්ට කරන්න පුළුවන් හරි අක්‍රමවත් වැඩක් ඒක. කරන්න තියෙන හොඳම දේ තමයි මූලික මූලධර්ම ඉගෙනගෙන ඒ හරහා හිතන්න පුරුදු වෙන්න. දැන් මේවා හරි වැදගත් දේවල් අන්නේ වගේ ක්‍රියාකාරීත්වයන් වල. දැන් සාර්වාර්ථික සමහරදරු හිතගෙන මේ ලකුණු 20ක ප්‍රශ්නය ඇතුලේ ඍජු නියෝජනය නම් තියෙන ඇත්තට ලකුණු 8යි. කියන 140ක් විතර නියෝජන. ඒතර හැබැයි මතක තියාගන්න සාර්වාර්ථික දැනුම හරි වැදගත්. රාජ්‍ය අයවැය ලේඛන ක්‍රියාකාරීත්ව විස්තරට කතා කරමු. ඊළඟ සංවර්ධන ආර්ථික විද්‍යාවන් වලට ආර්ථික වර්ධනය, ආර්ථික සංවර්ධනය, දරිද්‍රතාවය, ජනගහන වෙනස් වීම. ඔන්න ඔයගේ ඇතුළේ යම් මූලධර්ම තියෙනවා. මෙන්න මේ සාර්වාර්ථිකයේ ඇති වෙන දැනුමේ වඩා තාර්කිකව හිතලා උත්තර ලියන්න පුළුවන්. ඉතින් වඩා වැදගත් මේක හොඳින් කරගන්න එක. රයිට්. එතකොට ඒක ඊළඟ කොටස C රාජ්‍ය මිලදී ගැනීම වල පහළ යාමක් වෙනවා. රාජ්‍ය මිලදී ගැනීම වල පහළ යාම. එතකොට දැන් අපි හිතමු මෙන්න මේ ප්‍රවේශي රාජ්‍ය මිලදී ගැනීම වල පහළ යාමක් වෙද්දී මොකද්ද වෙන්නේ? රාජ්‍ය මිලදී ගැනීම අඩු වෙනවා කියන්නේ G අඩු වෙනවා. මේ අඩු වෙනවා කියන්නේ විදීම් අඩු වෙනවා. විදීම් අඩු වෙනවා කියන්නේ මේ ප්‍රවාහයට යන මුදල් ප්‍රවාහය අඩු වෙලා ජාතික නිමැව් චක්‍රීය ප්‍රවාහය කුඩා වෙලා රටේ නිෂ්පාදනය අඩු වෙනවා. ජාතික නිමැව් අඩු වෙනවා. දැන් බලන්න මේක සමහර ඉල්ලුම් ප්‍රවේශයෙන් හිතන විදිය. කොහොම සමහර ඉල්ලුම් ප්‍රවේශයෙන් හිතන්න පුළුවන්. රාජ්‍ය මිලදී ගැනීම අඩු වෙනවා. රාජ්‍ය මිලදී ගැනීම පහළ යද්දි මේ අඩු වෙනවා. මේ අඩු වෙද්දි මොකද වෙන්නේ? මේ අඩු වෙද්දි ඍජුවම මේ අඩු වෙනවා. සමහර ඉල්ලුම් අඩු වෙලා නිමැවම පහළ යනවා. ඔන්න තුන්වෙනි අවස්ථාව හිතන විදිය. බලන්න. රාජ්‍ය මිලදී ගැනීම පහළ යාම. කොහොමද එන රාජ්‍ය මිලදී ගැනීම පහළ යාම? බලපාන රාජ්‍ය මිලදී ගැනීම පහළ යන විට මේ ප්‍රවේශයෙන් හිතුවොත් අපිට එක පැත්තකින් කියනකොට රාජ්‍ය මිලදී ගැනීම පහළ යාමත් සමග විදීම් පහළ යාමෙන් ජාතික ආදායම් ප්‍රක්‍රියා ප්‍රවාහය තුලට ගලා යන මුදල් ප්‍රවාහයන් පහළ යාමෙන් ජාතික නිමයම පහත වැටේ. සංකෝචනය වේ ජාතික ආදායම් ප්‍රක්‍රියා ප්‍රවාහය ජාතික නිමයම පහත වැටේ. මේක කියන්න පුළුවන් රාජ්‍ය මිලදී ගැනීම පහළ යන විට සමහර ඉල්ලුම් පහළ යාමෙන් ජාතික නිමයම පහළ යයි. රයිට්. ඊළඟ අවස්ථාවට යනවා අපි ස්වාධීන බදු ඉහළ යාම. එතන ස්වාධීන බදු ඉහළ යාම කියන එක කොහොමද ගලපන්නේ කියන එක හරියට හිතන්න. දැන් ස්වාධීන බදු ඉහළ යද්දි TX බලපාන්නේ NT TX ඉහළ යද්දි ඉහළ යනවා කියලා කියන්නේ TX ඉහළ යද්දි NT වැඩි වෙනවා. NT වැඩි වෙද්දි කාන්දුන් වැඩි වෙනවා. කාන්දුන් වැඩි වෙන තරමට මේකෙන් ඉවත් වෙන මුදල් වැඩි වෙලා ජාතික නිමයම අඩු වෙන්න බලපෑමක් එනවා. ජාතික නිමයම අඩු වෙනවා. එතකොට කොහොමද ඔක සමහර ඉල්ලුම් තත්ත්වෙට බලපාන්නේ? දැන් බලන්න ඔක වක්‍ර බලපෑමක් තියෙනවා. දැන් කාට හරි දෙන්න පුළුවන් කොහොමද බදු බලපාන්නේ මේ සමහර ඉල්ලුම්? බලන්න බදු බලපාන්නේ පරිභෝජනය හරහා. දැන් දරුවනේ මෙන්න මෙයා තීරණය වෙන්න වැය කළ හැකි ආදායමනේ බලපාන්නේ. මෙන්න මෙයාට
මෙයා තීරණය වෙන්නේ YD බලපාන. YD තීරණය වෙන්නේ NT බලපාන. TX බලපාන. දැන් හිතන්නකෝ වැයකලයක ආදායම බදු ඉහළ යද්දි වැයකලයක ආදායම අඩු වෙනවා. බදු ඉහළ යනවා කියන්නේ වැයකලයක ආදායම අඩු වෙනවා. වැයකලයක ආදායම අඩු වෙද්දි පරිභෝජන කරන ප්‍රමාණය අඩු කරනවා. පරිභෝජන අඩු වෙද්දි බලන්න C අඩු වෙනවා. E අඩු වෙනවා. ජාතික නියම අඩු වෙනවා. ජාතික නියම අඩු වෙනවා. ඔන්න බලපෑම සිද්ධ වෙන විදිය. රයිට්. ඊළඟට සංක්‍රාම ඉහළ යාම. සංක්‍රාම ඉහළ යාම බලපාන්නේ කොහොමද? සංක්‍රාම බලපාන්නේ NT තමයි. NT ට සංක්‍රාම ඉහළ යද්දී NT අඩු වෙනවා. සංක්‍රාම වැඩි වෙද්දී සුද්ධ බදු අඩු වෙනවා. සුද්ධ බදු අඩු වෙද්දී සුද්ධ බදු අඩු වෙනවා කියන්නේ කාන්තිවීම අඩු වෙනවා. මෙයා අඩු වෙනවා. කාන්තිවීම අඩු වෙනවා කියන්නේ ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහය තුල ජාතික ආදායම් චක්‍රීය ප්‍රවාහයෙන් එළියට යන වටිනාකම අඩු වෙනවා. අඩු වෙද්දී මේක ප්‍රසාරණය වෙලා ජාතික නියම වැඩි වෙනවා. ඊළඟට හිතන්න බලන්න එකෙන් සංක්‍රාමීලය යද්දී වැයකලයක ආදායම වැඩි වෙනවා. වැයකලයක ආදායම වැඩි වෙද්දී පරිභෝජනය වැඩි වෙලා සමහර ඉල්ලුම් වැඩි වෙලා ජාතික නියම ඉහළ බලන්න ඇති වෙන බලපෑම. රයිට්. අවසාන එක තමයි පරිභෝජනය පහළ යාම. පරිභෝජනය පහළ යාම. දැන් පරිභෝජනය පහළ යාම දුන්න ගමන් සමහර දරුවන්ට ගැටලුවක් කොන්න බලන්න. පරිභෝජනය කොහොමද කාන්තියෙන් විදීම වලට බලපාන්නේ? දැන් හිතන්නකෝ පරිභෝජන ඉහළ යාමක් තියෙනවා නම් පරිභෝජන ඉහළ යද්දී මොකද්ද වෙන්නේ? පරිභෝජන ඉහළ යද්දී වැයකලයක ආදායම ස්ථාවරව තිබ්බොත් ඉතුරුම මොකද වෙන්නේ? පරිභෝජන ඉහළ යන තරමට ඉතුරුම ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඉතුරුම අඩු වෙනවා කියන්නේ කාන්තිවීම අඩු වෙනවා. කාන්තිවීම අඩු වෙනවා කියන්නේ මේ ප්‍රවාහය ඇතුළත තියෙන මුදල් ප්‍රමාණය වැඩි වෙනවා. මුදල් ප්‍රවාහය වැඩි වෙනවා නේ? බලන්න. පරිභෝජනයේ පහළ යාම පරිභෝජනයේ පහළ යද්දී ඉතුරුම වැඩි වෙනවා. ඉතුරුම වැඩි වෙද්දී කාන්තිවීම වැඩි වෙනවා. කාන්තිවීම වැඩි වෙද්දී මේක ඇතුළත තියෙන මුදල් ප්‍රවාහය අඩු වෙලා බලන්න. මුදල් ප්‍රවාහය අඩු වෙලා ජාතික නිමැවුම බලන්න පරිභෝජනීය යාම. ජාතික නිමැවුම මුදල් ප්‍රවාහය අඩු වෙලා ජාතික නිමැවුම අඩු වෙන්න බලපෑමක් ඇති වෙනවා. කාන්තිවීම පරිභෝජනයේ පහළ යද්දී ඉතුරුම වැඩි වෙලා කාන්තිවීම වැඩි වෙලා ජාතික නිමැවුම පහළ යනවා. ඊළඟට දැන් අරක අනිත් පැත්තට හිතන හරි සරලයි. පරිභෝජනයේ පහළ යාම ඍජුවම බලපාන්නේ නිබා පරිභෝජනය අඩු වෙනවා. සමහර ඉල්ලුම් අඩු වෙනවා. ඒත් එක්ක ජාතික නියම අඩු වෙනවා. බලන්න. එතකොට ඔන්න විස්තරාත්මකව අපි සාකච්ඡා කරේ. ඔය හරි වැදගත් දෙයක්. හරි වැදගත් දෙයක්. විස්තරාත්මකව සාකච්ඡා කරේ කොහොමද යම් විචල්යන් වල බලපෑම සාර්වාර්ථික සමතුලිතයකට නිමැවුමට ඇති කරන බලපෑම. රයිට්. අපි ඊළඟ කොටස සාකච්ඡා කරන්න ගමු ඊළඟට. තුන්වෙනි කොටස. බලමු එතකොට ඊළඟ කොටස දැන් දරුවනේ බලන්න එතකොට තුන්වෙනි කොටසෙන් කියනවා දැන් අර සාර්වාර්ථික විචලන හැසිරීම කොහොමද නිමැවුමට බලපාන්නේ කියන එක ගැන අවබෝධයක් ඇති හොඳට. දැන් අපි බලමු කොහොමද ඒකේ ප්‍රධාන විචලනයන් කීපයක හැසිරීමට අදාළව ගණනය කිරීම කරන පාවිච්චි කරන ගුණක වර්ග තියෙනවා. එතකොට අපිට කියනවා පරිවි ආර්ථිකයේ පහත් දෙකන ගුණක වෙන වෙනම ගණනය කර ඒ අදහස පැහැදිලි කරන්න. ඒකේ ගුණක හා සම්බන්ධව ගණනය කිරීම සඳහා භාවිතා කළ හැකි සාර්වාර්ථික විචලන. අර කලින් හඳුනාගත්ත විචලනයන් වලින් මේ ගුණක වලට පාවිච්චි කරන්න පුළුවන් මොනවද කියලා. එතකොට අපිට ඉස්සෙල්ලාම කියන්නේ ස්වාධීන වියදම් ගුණක ගණනය කරන්න කියලා. එතකොට ස්වාධීන වියදම් ගුණක අපි හදන්නේ K සමානයි 1/8 MPS 1/8 MPS වලගේ තියෙන 0.2යි. ඒ කියන්නේ 10 බෙදීම 2 ගුණක එන්නේ 5යි. ස්වාධීන වියදම් ගුණක. ඊළඟට කියනවා ස්වාධීන බදු ගුණකය ගණනය කරන්න කියලා. එතකොට ස්වාධීන බදු ගුණකය ගත්තොත් එහෙම අගය වන්නේ අපි KTX කියලා නම් කරන්නේ එක. ඍණ MPC වල අගය බෙදනවා MPS වලින්. එතකොට MPC ඍණාගයක තියෙන 0.8යි. බෙදීම 0.2යි. එතකොට මේකේ ඉන්නේ 8 බෙදීම 2 ඍණ අගයක් විදිහට ගන්න පුළුවන්. මේක 10න් ගුණ කරලා. එතකොට ඍණ 4යි. ඊළඟට සංක්‍රාම ගුණකය හදන්න කියනවා. එතකොට KTR MPC බෙදීම MPS. එතකොට MPC 0.8යි බෙදීම 0.2 8 බෙදීම 2 ගුණක එන්නේ 4යි. එතකොට දැන් ඔන්න ගුණක වර්ග ටික ගණනය කරලා ඉවරයි. ගුණක වර්ග ටික ගණනය කරලා ඉවරයි. අපිට කියනවා ගුණක ගණනය කරලා ඒ වගේ මේකේ අදහස පැහැදිලි කරන්න කියලා. ගුණක වල අදහස. එතකොට ගුණක වල අදහස පැහැදිලි කරද්දී
වැදගත්ම වෙන්නේ ගුණකවල අදහස පැහැදිලි කරද්දී වැදගත්ම වෙන්නේ මේ ගුණකවල ප්‍රමාණය සහ ගුණකයට සම්බන්ධ විචල්ය. දැන් මේ බලන්න මෙන්න මේ ගුණකය. ස්වාධීන වියදම් ගුණකය. ස්වාධීන වියදම් ගුණකය. දැන් මේකේ අදහස තමයි ස්වාධීන වියදම ඒකකයකින් වෙනස් වුණොත් ජාතික නියමයට ඇති වෙන බලපෑම. දැන් බලන්න මෙතන ස්වාධීන වියදම් වර්ග 3යි රජය ඇතුළත් ආර්ථික එක මොනවද? A0, I0, G0. එතකොට මේ ඕනම එකක් එකකින් වෙනස් වුණොත් අවසානයේ ඒ බලපෑම කොහොමද ජාතික නියමයට ඇති වෙන්නේ? මේ ස්වාධීන වියදමක් එකකින් වෙනස් වුණොත් මෙන්න මේ මම දක්වන ස්වාධීන වියදම් A0, I0, G0 ඔය ඕනම ස්වාධීන වියදමක් එකකින් වෙනස් වුණොත් අවසානයේ ජාතික නියමවම පහකින් වෙනස් වෙනවා. අවසානයේ ජාතික නියමවම පහකින් වෙනස් වෙනවා. ඒක තමයි මේ ගුණකයේ අදහස. ගුණකයේ පහක් කියන අදහස. ස්වාධීන වියදමක් වගේ කී ගුණයකින් ජාතික නියම වෙනස් වෙනවා. එතකොට ඊළඟට ගත්තොත් එහෙම අපි බලන්න බදු ගුණකය ඍණ 4යි. ඒකේ අදහස මොකක්ද කියන්නේ? බදු ගුණකට සම්බන්ධ වෙන්නේ ස්වාධීන බදු. ඒක අදහස ස්වාධීන බදු එකකින් වෙනස් වුණා. අවසානයේ ජාති නිමයවම 4කින් වෙනස් වෙනවා. හැබැයි ඔයා දකින්න ඉස්සල්ලා මේ බලන්න ස්වාධීන වියදම් ගුණ කියන්නේ ස්වාධීන වියදම් වැඩි වෙද්දී ඊට අනුලෝමව තමයි ජාතික නිමය වෙනස් වෙන්නේ. හැබැයි බදු ගුණකයේදී බදු එකකින් වැඩි වෙද්දී ප්‍රතිලෝමව තමයි ජාතික නිමය වෙනස් වෙන්නේ. බදු වැඩි වෙද්දී ජාතික නිමයම අඩු වෙන්න බලපෑමක් එනවා. ඊළඟට අවසාන ගුණකය අපිට ගන්න පුළුවන්. ඊගේ අවසාන අවස්ථාව සංක්‍රාම ගුණකය. දැන් සංක්‍රාම ගුණකයේ අදහස එතකොට සංක්‍රාම වල අගය එකකින් වෙනස් වුණොත් ජාතික නිමයම 4කින් වෙනස් වෙනවා කියන යන අනුලෝමයි වැඩි වෙනවා. ඔන්න ගුණක ගණනය කරන ක්‍රමය සහ ගුණක වල අදහස්. බදු ගුණකයේ වැදගත් වෙන්නේ ස්වාධීන වියදම් ගුණකයේ වැදගත් වෙන්නේ අංක 1 මෙන්න මේ විචාරයන් හැසිරීම පදනම් කරගෙන ජාතික නිමය වෙනස් වීම ගණනය කරනවා. බදු ගුණකයේ වැදගත් වෙන්නේ ස්වාධීන බද්දක් වෙනස් වෙදී ජාතික නිමය හැසිරීම අධ්‍යයනය කරනවා. සංක්‍රාම ගුණකයේ වැදගත් වෙන්නේ සංක්‍රාමයක් වෙනස් වෙද්දී ජාතික නිමය තුන බලපෑම හඳුනා ගන්න. right. එතන ඔන්න ගුණක ටික වෙන වෙනම ගණනය කරලා ගුණක වල අදහස හරි. දැන් අපිට කියනවා ඊළඟට භාවිතා කරන විචලයන් මම නම් කරලා තියෙන්නේ. අපිට කියනවා හතරවෙනි කොටසේදී රජයේ මිලදී ගැනීම 440 සිට 540 100කින් වැඩි වෙනවලු G. ඒතකොට දැන් G වැඩි වෙද්දී හරි පැහැදිලි මේ දෙන්න වැඩක් නෑ අපිට. මෙන්න මේ ගුණක දෙක වැඩක් නෑ. බලන්න. මේ ගුණක දෙක වැඩක් නෑ. රාජ්‍ය මිලදී ගැනීම ගැන කියද්දී අපිට වැදගත් වෙන්නේ මෙන්න මෙහා විතරයි. දැන් බලන්න පොඩ්ඩක් අපි අර කලින් ගණන් කරපු ගුණක සාර මේ රාජ්‍ය වියදම් ගුණකය අතර සම්බන්ධයක් තියෙනවා. ඒ කියන්නේ දැන් රාජ්‍ය වියදම් නැත්තම් මේකේ ස්වාධීන වියදම් ගුණකය කියලා කියනවනේ. මෙහා ආවේ පහක්නේ. දරුවෝ දැක්කද මම අර මකලා දැම්මෙත් මේක මට සම්බන්ධ කරගන්න පුළුවන් වෙන්න ඕන. බදු ගුණකය බලන්න. අපිට ආවේ ඍණ 4යි. මෙයාගෙම එකක් අඩු ඍණාගේ ඉන්නේ බදු ගුණකය. සංක්‍රාම ගුණකය ඉන්නේ මේකෙම ධනක්. දවඩ පේනවා ඇති හැම වෙලේම ඕනම අවස්ථාවක මේක පොදු තත්ත්වයක්. දැන් මේ මෙතන තියෙන මූලධර්මයේ අපිට ඕනම අවස්ථාවක භාවිතා කරන්න පුළුවන් පොදු තත්ත්වයක්. එතකොට දැන් බදු ගුණකේ ස්වාධීන වියදම් ගුණකේ එනවනම් යම් වර්ගයක් ඒකට අඩු ඍණාගයක් තමයි එකක් අඩු ඍණාගය තමයි බදු ගුණකේ ඉන්නේ. ඒකෙම ධනාගය තමයි සංක්‍රාම ගුණකේ ඉන්නේ. දැන් අපි හිතුවොත් මෙයා හිතන්නකො 10යි කියලා. එහෙනම් මෙයා ඉන්නේ ඍණ 9යි. මෙයා ඉන්නේ ධන 9යි. මොනව තමයි අගේ. right. එතකොට දැන් ඔක සම්බන්ධතාවය කලින් තිබුණු. දැන් මෙතෙන්ට මේක සම්බන්ධ කරද්දී බලන්න හතරවෙනි කොටසේදී ප්‍රශ්නයක් දෙනවා රාජ්‍ය වියදම් වල වෙනස් වීම. එතකොට ඒකයි මම කියවර කලින් දෙකම අනිත් ගුණක දෙකම කලින් කතා කරපු අනිත් ගුණක දෙකම වැඩක් නෑ අපිට රාජ්‍ය වියදම් වල වෙනස් වීම වැදගත් වෙන්නේ මේ ගුණකේ. එතකොට අපිට කියනවා රාජ්‍ය වියදම් 440යි නේ තියෙන්නේ. G තිබ්බේ 440යි. ඒ රාජ්‍ය වියදම් වෙනස් වෙනවලු 540ක් දක්වා. දැන් පැහැදිලි රාජ්‍ය වියදමේ වෙනස් වීම තියෙනවා ඩෙල්ටා G කියලා මම ගන්නම් 100ක්. රාජ්‍ය වියදම 100කින් වෙනස් වෙලා තියෙනවා. તો රාජ්‍ය වියදම 100කින් වෙනස් වෙද්දී ජාතික නියම නැතින බලපෑම ගුණකේ හරහා ගන්න පුළුවන්. දැන් ගුණකෙන් පෙන්නනවා ස්වාධීන වියදම් ගුණකේ ඔකට පාවිච්චි කරන්නේ රාජ්‍ය වියදම් ස්වාධීන ආයෝජනය
ස්වාධීන ඕනම එක්ක වෙනස් වීම මත ජාතික නියමවල ඇති වෙන බලපෑම මේ ගුණකේ හරහා ගන්න පුළුවන්. එතකොට අපිට කියනවා මේ වෙනස් වීමත් එක්ක මේ රාජ්‍ය වියදම ඇති වෙන වෙනස් වීමත් එක්ක ස්වාධීන වියදම් වලට ඇති වෙන බලපෑම. ඔව්. දැන් රජය තුලත් ආර්ථික ස්වාධීන වියදම් ඇතුළේ ඉන්න අය අපි දන්නවනේ. A0, I0, G0. ස්වාධීන පරිභෝජන, ස්වාධීන ආයෝජනය, ස්වාධීන රාජ්‍ය මිලදී ගැනීම. එතකොට දැන් මෙන්න මෙයාගේ 100කින් වැඩි වෙනවා නම් තරුණ පැහැදිලි වෙන්න ඕන. අනිවාර්යෙන් මෙයා 100කින් වැඩි වෙන්න ඕන. එහෙනම් රාජ්‍ය මිලදී ගැනීම 100කින් වැඩි වීම නිසා මුළු ස්වාධීන වියදම් වල වෙනස් වීම 100කින් වැඩි වෙනවා. නැත්නම් 100කින් වෙනස් වෙනවා. එතකොට ඒ හේතුවෙන් ජාතික නියම කොමඩ් ප්‍රමාණය ඉහළ යනවා. දැන් මේකෙන් ජාතික නියමවලට උන බලපෑම කරණය කරන්න පුළුවන් මෙන්න මේ. අපි කලිනුත් ඔක ඉගෙන ගත්තා ඩෙල්ටා y ජාතික නියම වෙනස් වීම ගුණකයෙන් පෙන්නනවා ස්වාධීන වියදම් නැත්නම් රාජ්‍ය වියදම් එකකට ජාතික නියම කීක වෙනස් වෙනවද කියලා. අපි ඒක ගුණ කරනවා රාජ්‍ය වියදම් වල වෙනස් වීම. එතකොට 5 ගුණ කිරීම 100 ජාතික නියමම කීයකින්ද 500කින්. ජාතික නියමම 500කින්. රාජ්‍ය වියදම්ෙන් 5 ගුණයකින් ජාතික නියමම ඉහළ යනවා. ඊළඟට ඒකෙම අහනවා ඉහළයිද අලුත් සමතුලිත ජාතික ආදායම මට්ටම. එහෙනම් අලුත් සමතුලිතය ගන්න පුළුවන් y2. y2 කියන්නේ අලුත් අවස්ථාව කියන එක මම කියන්නේ. ඒතර y2 අවස්ථාව අපිට ගන්න පුළුවන් y1 අවස්ථාව. කියන්නේ පැවති සමතුලිතයට එකතු කරනවා වැඩි වීම. 7000යි තිබ්බේ එකතු කරනවා 500ක්. ඒතකොට ඉන්නේ 7500යි නව සමතුලිත ජාතික ආදායම මට්ටම. නව සමතුලිත ජාතික ආදායම මට්ටම 7500ක් කියලා ලැබෙනවා. රයිට්. තරුණ බලන්න එතකොට කොහොමද මේ කොටස් ටික අපි ගණනය කිරීම කරේ කියන හරි පැහැදිලි විදිමත්. එතකොට දැන් ඔයා මතක තියාගන්න ඕන මේ ගුණකය පාවිච්චි කරන්නේ මෙන්න මේ ගුණකය පාවිච්චි කරන්නේ අපි ස්වාධීන වියදම් ගුණකය කියන එක පාවිච්චි කරන්නේ ප්‍රධාන අවස්ථා 3ක් සඳහා පමණයි. එක්කෝ දැන් අපි මේ කතා කරන රාජ්‍ය වියදමේ වෙනස් වීම. තොරණ ඒක නැත්තම් මේක මෙන්න මෙහෙම දුන්නත් හරි. ආයෝජනයේ වෙනස් වීම. ඒත් මේ ගුණකේ හරහාමයි කරණය කිරීම කරන්නේ. මොකද ස්වාධීන වියදම් ආයෝජනය කියන්නේ. හැබැයි උසස් පෙළ මට්ටමේදී ඒ ගණනය කිරීම මම පාස් පේපර්ස් ගත්තොත් භාවිතා කරන හැබැයි න්‍යායාත්මකව මේකට ඕනනම් ආයෙ දෙන්න පුළුවන්. මේක යගයන් වෙනස් වෙනවනේ. ස්වාධීන පරිභෝජන A0 වෙනස් වීමක්. A0 වෙනස් වීමක් කිව්වොත් ඔක් ගන්න පුළුවන්. මොකද හොඳට මතක තියාගන්න එකෙන් මම මේ අදහස් කරන්නේ මේ අපිට මෙන්න මේ රාජ්‍ය වියදම් ගුණකය මෙන්න මේ රාජ්‍ය වියදම් ගුණකය පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ ගුණකය පාවිච්චි කරන්න පුළුවන් විචල්යන් තුනයි. A0 වල වෙනස් වීම I0 සහ G0. මේ අවස්ථාවේදී අපි ගත්තේ G0. මේ අවස්ථාවේදී අපි අරන් තියෙන්නේ G0. right. බලන්න ඔයන් අහනවා පස්වෙනි කොටස ඊට ජාතික නිමැවුමේ ඇති වූ වර්ධනය ලබා ගැනීම සඳහා ගත හැකි වෙනත් පියවර දෙකක්. වෙනත් මේ ගානම වැඩි කරගන්න මෙන්න මේ ප්‍රමාණයෙන්ම ජාතික නිමැවුම වැඩි කරගන්න ගන්න පුළුවන් වෙනත් පියවර දෙකක් යෝජනා කරන්න කියලා. ඒතකොට මම වඩා තාර්කිකව ආට මේක ඍජුවම කියන්න පුළුවන් උත්තරේ කියන්න. මොකද්ද? වඩා තේරෙනවා. මෙන්න මේ ඩෙල්ටා G වෙනුවට එන්න පුළුවන් ඩෙල්ටා ඕන්න I. එහෙම නැත්නම් ඩෙල්ටා A0. ඒ කියන්නේ මේ බලපෑමම ගන්න පුළුවන් ස්වාධීන පරිභෝජනය 100කින් ඉහළ නැන්වීමෙන් හෝ ස්වාධීන ආයෝජනය 100කින් ඉහළ නැන්වීම. right. හයවෙනි එක පහක් දෙක කියන වෙනස් වීම සමතුලිත ජාතික නියම නැති වෙන බලපෑම. right. එතකොට බලන්න දැන් අපි ඊළඟ ඒ කොටසට යන්න කලින් දැන් ස්වාධීන වියදම් ගුණකය හරහා ගණනය කිරීම සරලාර්ථීකරණ විදිහට ඉගෙන ගත්තා. මෙතෙන්ට එද්දි තව ටිකක් පුළුල් එක සාකච්ඡා කරා. right. අපි යන් ඊළඟ කොටසට. දැන් අපි බලමු 6 වෙනි කොටස. එතකොට 6 වෙනි කොටසේ තියෙන්නේ පහක් දක්වන වෙනස් වීම මගින් සමතුලිත ජාතික නියමයට ඇති වෙන බලපෑම වෙන වෙන වශයෙන් ස්වාධීනව ගණනය කරන්න. එක රාජ්‍ය මිලදී ගැනීම 100කින් ඉහළ නැන්වීම. අපි කලින් ඒක ගණනය කරා. රාජ්‍ය මිලදී ගැනීම අපි ගමුකෝ G 100කින් ඉහළ නැන්වීම ගැන කතා කරද්දී අපිට වැදගත් වෙන්නේ ගුණකය ස්වාධීන වියදම් ගුණකය. ඒතර අපි කොහොමද ඒ හරහා ගණනය කිරීම කරන්නේ? අපිට කරන්න වෙන්නේ ඩෙල්ටා y සමානයි
K වාරයක් ඩෙල්ටා G. එතකොට රාජ්‍ය වියදම් ගුණකය 5යි. රාජ්‍ය වියදම 100කින් නම් ජාතික නිමැවුම 500කින් වැඩි වෙනවා කියන එක තමයි අදහස. රාජ්‍ය වියදම් 100කින් නියර නැන්වීම නිසා. ඊළඟට ස්වාධීන බදු 100කින් නියර නැන්වීම. එතකොට ස්වාධීන බදු 100කින් නියර නැන්වීම ගත්තොත් එහෙම ඩෙල්ටා y සමානයි බදු ගුණකය ගන්න බදු වල ගණනය කිරීම වලට. ගුණ කිරීම ඩෙල්ටා tx බදු වල වෙනස් වීම. එතකොට බදු ගුණකයේ තියෙන ඍණ 4යි. එතකොට බදු වල වෙනස් වීම 100යි. බදු වැඩි වෙනවා 100කින් ඉඳන් ධන 100යි. අපි කියනවා ජාතික නිමැවුම 400කින් අඩු වෙනවා කියලා. බදු වැඩි වීමේදී ජාතික නිමැවුමට ඇති වෙන්නේ ප්‍රතිලෝම සම්බන්ධයක්. බදු වැඩි වීමත් එක්ක ජාතික නිමැවුම අඩු වෙන්න පටන් ගන්නවා. right. ඊළඟට කියනවා සංක්‍රාම 100කින් ඉහළ නැන්වීම. එතකොට සංක්‍රාම 100කින් ඉහළ නැන්වීමේදී ඩෙල්ටා y සමානයි KTR ගන්න සංක්‍රාම ගුණකය. ගුණ කිරීම සංක්‍රාම වල වෙනස් වීම. එතකොට 4 ගුණ කිරීම 100 ඉතින් 400යි. ඒ කියන්නේ සංක්‍රාම 100කින් වැඩි කිරීම නිසා ජාතික නිමැවුම 400කින් ඉහළ යනවා. right. දැන් බලන්න මෙතන එකම ප්‍රමාණයෙන් අපි වැඩි කරලා තියෙන්නේ හරි පැහැදිලි. අපි රාජ්‍ය වියදම් වෙනස් කරේ 100කින්. බදු වෙනස් කරලා තියෙන්නේ 100කින්. සංක්‍රාම වෙනස් කරලා තියෙන්නේ 100කින්. දැන් ඕනම අවස්ථාවක බලන්න බදු සංක්‍රාම වලට වඩා දැන් මේ බදු සංක්‍රාම වෙනස් වීම මත ජාතික නිමැවුමට බලපෑම මෙතනද තියෙන්නේ. බදු වැඩි කරොත් ජාතික නිමැවුම 400කින් අඩු වෙනවා. ඔක අනිත් පැත්ත බදු 100කින් අඩු කරොත් ජාතික නිමැවුම 400කින් වැඩි කරන්න පුළුවන්. සංක්‍රාම 100කින් වැඩි කිරීම නිසා ජාතික නිමැවුම 400කින් වැඩි වෙනවා. සංක්‍රාම 100කින් අඩු කරොත් ජාතික නිමැවුම 400කින් අඩු වෙනවා. ඒතකොට මේ දෙන්නගේ බලපෑම ආර්ථිකයට ඇතිවන ස්වභාවය වෙනස් වුණාට ඒකේ ප්‍රමාණාත්මක භාවයේ සමානත්වයක් තියෙනවා. හැබැයි බලන්න හැම වෙලේම මේ දෙන්නට වඩා ප්‍රබල බලපෑම ආර්ථිකයට ඇති කරනවා මෙන්න මේ ස්වාධීන වියදම් වෙනස් වේ. රාජ්‍ය වියදම් වෙනස් වේ. බලන්න. රාජ්‍ය වියදම් මගින් ආර්ථිකය ඇති කරන බලපෑම වඩා ප්‍රබල බලපෑම. රාජ්‍ය වියදම් 100කින් වැඩි වීම නිසා ජාතික නිමැවුම 500කින් වැඩි වෙනවා. එකම ගානකින් මේව වෙනස් කරලා තියෙන හැබැයි ජාතික නිමැවුමට වැඩි බලපෑමක් රාජ්‍ය වියදම් වලින් ඇති වෙන්නේ ඇයි? අන්න ඒක හොයලා බලන්න ඕන. ඒකට හේතුව වඩා පැහැදිලි මේ බලන්න. ගුණක අතරින් වඩා ප්‍රබලම ගුණකයේ තියෙන්නේ මෙන්න මෙයා. රාජ්‍ය වියදම වෙනස් වීම. K විශාලයි අනිත් ගුණක වලට වඩා. K විශාලයි අනිත් ගුණක වලට වඩා. දැන් අපි ගත්තොත් අපිට රාජ්‍ය වියදම ගුණකයේ 5යි. බදු ගුණකයේ ඍණ 4යි. සංක්‍රාම ගුණකයේ ධන 4යි. මෙයා වඩා ප්‍රබලයි. ඒ නිසා වඩා ප්‍රබල බලපෑමක් රටේ නිෂ්පාදනය කරන්න නම් රාජ්‍ය වියදම් ස්වාධීන වියදම් වෙනස් කිරීම වඩා හොඳ තත්ත්වයක තියෙනවා. right. එතකොට දැන් අපිට මේ ක්‍රියාකාරකම් ස්වාධීනව ගණනය කරන්න කියනවා. ඊළඟට වඩා වැදගත් දෙයක් අහනවා 7 වෙනි කොටසේ. 7 වෙනි කොටසෙන් වඩා වැදගත් දෙයක් අහන්න. බලන්න. ඉහත ආර්ථිකයේ රාජ්‍ය වියදම් 200කින් ඉහළ නංවා ස්වාධීන බදුද 200කින් ඉහළ නැන්වීමට තීරණයක් ගන්න. එම තීරණයේ බලපෑම අවසානයේ පැරගුවේ ආර්ථිකයේ සමතුලිත නිමැවුමට බලපාන ආකාරය පැහැදිලි කරනවා. ඔන්න බලන්න අහමද. දැන් හරි විධිමත්ව හිතන්න ඕන තැනක් ඕක. හරි විධිමත්ව හිතන්න ඕන තැනක්. දැන් අපි බැලුවොත් එහෙම ඔබ කියනවා රාජ්‍ය වියදම්. මම මේ පැත්තෙන් ගන්නම් රාජ්‍ය වියදම් ඩෙල්ටා G 200. එන්න රාජ්‍ය වියදම් 200කින් වැඩි කරනවා. ඒකේ බලපෑම ආර්ථිකයට යන විදිය. රාජ්‍ය වියදම් 200කින් වැඩි කිරීම නිසා ජාතික නිමැවුමට වන බලපෑම තමයි ජාතික නිමැවුම 1000කින් වැඩි වීම. රාජ්‍ය වියදම් 200කින් වැඩි කිරීම නිසා ජාතික නිමැවුම 1000කින් ඉහළට බලපෑමක් ඇති වෙනවා. ඊට ඒ වගේම දැන් අපිට ඊළඟට හිතන්න පුළුවන් බදු ඒ ගානෙම බදු වැඩි කරනවා. TX දැන් බලන්න රාජ්‍ය ආදායම වැඩි කරන වේගයෙන්ම වියදමත් වැඩි කරනවා. දැන් අවසානයේ ආර්ථිකයට අයවැය ලේඛනයෙන් ඇතිවෙච්ච බලපෑමෙන් ආර්ථිකයේ රාජ්‍ය ආදායම වැඩි වෙන ප්‍රමාණයෙන්ම
රාජ්‍ය වියදමත් වැඩි වෙලා ඒක තුලනාත්මක තත්ත්වයක් තියෙනවා. හැබැයි දැන් අපිට දෙන්න පුළුවන් මෙයා වෙනස් වෙද්දී බලන්න රාජ්‍ය වියදම් වෙනස් වෙද්දී ඔයා දන්නා වක්‍රාකාරයෙන් බලපාන එක ගිහිල්ලා කාටද? විදීම් වලට. විදීම් වැඩිවීමක් නෙමෙයි වෙන්නේ. ඒතකොට විදීම් වැඩිවීමක් බලපාන්නේ කොහොමද ආර්ථිකයට? නේ? විදීම් වැඩිවීම මත J වැඩි වෙන්නේ. ඒ මත අනිවාර්යෙන් Y මොකද වෙන්නේ? වැඩි වෙනවා. J වැඩිවීම මත Y වැඩි වෙනවා. ඒකනේ වෙන සිද්ධිය. J වැඩි වුණාම Y වැඩි වෙනවා. විදීම් වැඩි වෙද්දී Y වැඩි වෙනවා. ඒක තමයි මේ 1000 ගේ වැඩි වෙන්නේ. හැබැයි අපි බලමු දැන් මේ වගේම බදු ඉහළ නංවල බලන්න ඉහළ නංවන ස්වාධීන බදුද 200කින් ඉහළ නැන්වීමට තීරණයක් ගත්තොත් ස්වාධීන බදු 200කින් ඉහළ නැන්නුවොත් මොකද වෙන්නේ කියලා. දැන් ජාතික නියමයන් අවසානයේ වැඩි වෙලා තියෙන්නේ දැන් විදීම් වැඩි වෙලා රාජ්‍ය වියදම් වැඩි කරද්දී විදීම් වැඩි වෙලා ජාතික නියමයන් වැඩි වෙනවා. ඒක ගණනය කළාට ජාතික නියමයන් 1000කින් වැඩි වෙනවා. එතකොට දැන් බදු වැඩි කරනවා කියන්නේ 200කින්. එතකොට ජාතික නියමයන් බලපෑම ගන්න පුළුවන් ඩෙල්ටා y සමානයි ktx බදු ගුණකය වාරයක් ඩෙල්ටා tx. එතකොට ඍණ 4 ගුණ කිරීම මොකද බදු ගුණකේ ඍණ 4යි ගුණ කිරීම 200. එතකොට එන්නේ ඍණ 800. මේක අදහසත් පැහැදිලි. කියන්නේ බදු 200කින් වැඩි කරොත් එහෙම ජාතික නියමයන් 800කින් අඩු වෙනවා. එතකොට බලන්න එතන තත්ත්වය. ඒක වෙන්නේ කොහොමද එහෙම? එතන තත්ත්වය හරි පැහැදිලි. බදු මේ tx තියෙන nt ට බලපානවා. ඒතකොට ඒක w ට බලපානවා කාන්දු වීම වලට. කාන්දු වීම වලට වන බලපෑම නිසා තමයි ওই බලපෑම වෙන්නේ ওই විදිහට. කාන්දු වීම මොකද වෙන්නේ? බදු වැඩි කරද්දී කාන්දු වීම වැඩි වෙනවා. w වැඩි වෙනවා. w වැඩි වෙද්දී ඒක ආර්ථිකයට බලපාන්නේ කොහොමද? w වැඩි වෙද්දී දරුවනේ y මොකද වෙන්නේ? y නම් අඩු වෙනවා. කාන්දු වීම වැඩි වෙද්දී ජාතික නියමයන් අඩු වෙනවා. බලන්න. දැන් අවසානයේ සුද්ධ බලපෑම ආර්ථිකයට වෙලා තියෙනවා. සුද්ධ බලපෑම ආර්ථිකලා තියෙන බැලුවොත් අපිට පේනවා මේ දෙන ආරම්භන ආර්ථිකලා තියෙන සුද්ධ බලපෑම මේ රාජ්‍ය වියදම් 200 බදු 200 වැඩි කිරීම නිසා අවසානයේ ජාතික නියමයන් වල සුද්ධ බලපෑම බැලුවොත් පේනවා 200කින් වැඩි වෙලා තියෙනවා. ජාතික නියමයන් වැඩි වෙලා තියෙන 200කින්. කියන්නේ රාජ්‍ය වියදම් එවන්නේ මේ රාජ්‍ය වියදම් වැඩි වූ ප්‍රමාණයෙන්ම ජාතික නියමයන් වැඩි වෙලා තියෙනවා. දැන් අපිට සරල අර්ථකථනයක් එන්න පුළුවන් මෙන්න මෙහෙම. බදු වැඩි කරද්දී කාන්දුවෙන් වැඩි වෙලා ජාතික නියමයන් අඩු වෙනවා. එතකොට බදු වැඩි කරන ගානෙම ජාතික නියමයන් අඩු වෙයි. ඊළඟට විදීම් වැඩි කරද්දී රාජ්‍ය වියදම් වැඩි කරද්දී විදීම් වැඩි වෙලා ජාතික නියමයන් වැඩි වෙනවා. විදීම් 200කින් බදු ගානෙමනේ විදීම් වැඩි කරද්දී. ඒතකොට ඒකත් වැඩි වෙලා අවසානයේ මේක තුලනාත්මක ආර්ථිකයට නිෂ්පාදන කිසි බලපෑමක් ඇති වෙන්නේ නැති වෙයි කියලා දෙනවා. මොකද රාජ්‍ය වියදම් සහ බදු එකම ගානකින් වැඩි කරනවා කියන්නේ රාජ්‍ය වියදම් සහ බදු එකම ගානකින් වැඩි කරනවා කියන්නේ කාන්දීම් සහ විදීම් එකම ගානකින් වැඩි වීමකට සමානයි. හැබැයි ඒ වගේ තැනකදී ආර්ථිකයට ඇති වෙන බලපෑම ශුන්‍ය තත්ත්වයක නෙවෙයි තියෙන්නේ. ඒ වගේ අවස්ථාවක බලන්න රාජ්‍ය වියදම් වැඩි කළ ප්‍රමාණයෙන්ම ජාතික නියමයන් වැඩි වෙලා තියෙනවා. මේකට හේතුවක් තියෙනවා. මේකට හේතුව මේ බලන්න ඕනම අවස්ථාවක ආර්ථිකයක දැන් මේ බලන්න ස්වාධීන බදු ගුණකයට වඩා ස්වාධීන රාජ්‍ය වියදම් ගුණකේ ප්‍රබලයි. ඒ නිසා ඕනම අවස්ථාවක බදු සහ රාජ්‍ය වියදම් එකම ප්‍රමාණයකින් වෙනස් කරද්දී ජාතික නියමයට රාජ්‍ය වියදම් වෙනස් කළ ප්‍රමාණයම බලපෑමක් ඇති වෙනවා. ඔකට අපි කියනවා තුලිත අයවැය ගුණකය කියලා භාවිතා කරනවා. කියන තුලිත අයවැය ගුණකයක් කියලා අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම. තුලිත අයවැය ගුණකය කියලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ගැලපීමක් කරලා ස්වාධීන රාජ්‍ය වියදම් ගුණකයට එකතු කරනවා බදු ගුණකය. ඒක අපි බලාගන්නේ රාජ්‍ය ආදායම් සහ වියදම් එකම ගානකින් වෙනස් කරොත් ජාතික නියමයට ඇති වෙන බලපෑම. එතකොට tx. එතකොට මෙයා එන්නේ 5යි මෙයා එන්නේ 4යි ඍණ 1යි. තුලිත අයවැය ගුණකය සාමාන්‍යයෙන් අපි කියන්නේ 1යි කියලා. මොකද මේ තුලිත අයවැය ගුණකය 1යි කියන එක අදහස. තුලිත අයවැය ගුණකය 1යි කියලා කියන්නේ රාජ්‍ය වියදම් සහ
බදු එකම අගයකින් වැඩි කරන්නේ නම් යම් අවස්ථාවක ආර්ථිකයක් ඒ ප්‍රමාණයෙන්ම රාජ්‍ය වියදම් වැඩි කළ ප්‍රමාණයෙන්ම ජාතික නියම වෙනස් වෙනවා. උදාහරණයක් රාජ්‍ය නියම වියදම් 200කින් වැඩි කරා බදුත් 200කින් වැඩි කරා ඒ දෙන්නම එකම ගාණකින් වැඩි වුණා. ඔන්න තුරුතෑගයක් ගුණකයේ තත්වය බලපාන අවස්ථාවක්. ඒ දෙන්න එකම ගාණකින් වැඩි කරාදී අවසානයේ සුද්ධ බලපෑම ගත්තොත් ජාතික නියම වැඩි වෙලා තින්නේ රාජ්‍ය වියදම් වැඩි කළ ප්‍රමාණයෙන්මයි. වඩා හොඳ අර්ථකථනයක්. right. දැන් මේක තමයි උත්තරේ මේකේ බලපාන්නේ. එතකොට උත්තරය අහන්නේ ජාතික නියමයට බලපාන ආකාරය අපි පැහැදිලි කරා ගණනය කිරීම කළා. ඒතකොට මේ සුද්ධාගේ අරන් පෙන්වන්න පුළුවන් මේක මෙතන ගලපලා. දැන් මම මේකට මේ අතිරේක දෙයක් කියන්නම් දරුවන්ට. දැන් මේ වගේ වෙන්න හේතුවක් තියෙනවා. මේ වගේ වෙන්න හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි දැන් අපි දන්නවා මේ අපි ඉගෙන ගන්න තියෙනවා මේ ජාතික නියමම වෙනස් වෙන්න මූලධර්මයේ කේන්සියන් න්‍යායය. කේන්සියන් න්‍යායදී කියන්නේ සමහර ඉල්ලුමේ ඇතිවන්නා වූ වෙනස් වීම් වල ප්‍රතිඵලයක් ලෙස අවසානයේ ජාතික නියමයන් වෙනස් වෙන්න පටන් ගන්නවා. සමහර ඉල්ලුමේ ඇතිවන්නා වූ වෙනස් වීමක ප්‍රතිඵලයක් ලෙස. දැන් බලන්න මෙන්න මෙයාට ඍජු බලපෑමක් ඇති කළ හැකි විචල්‍යයන් තුනයි තියෙන්නේ. C, I සහ G රාජ්‍ය ඇතුළත් ආර්ථික. තවන හිතන්න රාජ්‍ය වියදම් වැඩි වෙද්දී රාජ්‍ය වියදම් 200කින් වැඩි වෙද්දී ඍජුවම සමහර ඉල්ලුමකට බලපාන. රාජ්‍ය වියදම් 200කින් වැඩි වුණ ගමන් මේ බලන්න මෙයා 200කින් වැඩි වුණා ඍජුවම සමහර ඉල්ලුමකට බලපානවා. ඒ බලපෑම ඍජුවම ජාතික නියම දක්වා යනවා. වඩා ප්‍රබල බලපෑමක් ඇති නැති වෙනවා. මොකද ඍජු බලපෑමක් තියෙන නිසා. හැබැයි දන්න බලන්න මෙන්න මෙතන මේ බදු 200කින් වැඩි වෙද්දී ඍජු බලපෑමක් සමහර ඉල්ලුමකට කොහෙන්වත් ඇති වෙන්නේ නැහැ. වක්‍ර බලපෑමක් එන්නේ මෙන්න මේ හරහා. පරිභෝජනය හරහා. බදු 200කින් වැඩි වෙද්දී වැය කළ හැකි ආදායම මොකද වෙන්නේ? දැන් මේක මෙන්න මෙහෙම පහළට අරන් සම්බන්ධ කරලා පෙන්නන්න. බදු 200කින් වැඩි වෙද්දී ඩෙල්ටා tx බදු වැඩි වෙනවා 200කින්. දරුවන් ප්‍රතිඵලය මොකක්ද ඊළඟට? ඊළඟ ප්‍රතිඵලය තමයි මම පහළට ගන්නම්. මේකත් එක්ක වැය කළ හැකි ආදායම අඩු වෙනවා. ඒ ප්‍රමාණය. වැය කළ හැකි ආදායම YD. YD අඩු වීමත් එක්ක මොකද වෙන්නේ? YD අඩු වෙනවා. බදු වැඩි කරද්දී YD අඩු වෙනවා. YD අඩු වීමත් එක්ක බලන්න. YD අඩු වීමත් එක්ක ඊළඟට පරිභෝජනය අඩු වෙනවා. මේක සමහර ඉල්ලුමකට ඍජු බලපෑමක් ඇති වෙන සංරචකයට මෙන්න මෙයාගේ බදු වල බලපෑම එන්නේ යම් පියවර කිහිපයක් දිගේ. ඊළඟට තමයි ඒක සමහර ඉල්ලුමකට බලපාන. ඒතකොට ඇත්තට අර බලපෑමේ ප්‍රබලත්වය පියවර කිහිපයක් කරා යද්දී දුබල වෙන්න පටන් ගන්නවා. ඒකේ ප්‍රතිඵලයක් විදියට රාජ්‍ය වියදම් වල බලපෑම ප්‍රබල වෙලා රටේ නිෂ්පාදනය වැඩි වෙනවා. බලන්න ඔය තුලිත අයවැය ගුණකේ ටිකක් පුළුල් අදහසක් ඔය මම ඔය කියන්නේ. හේතුව තුලිත අයවැය ගුණක එකක් වෙන්න හේතුව සමහර ඉල්ලුමට ඍජු බලපෑමක් ඇති කරන්නේ අනිවාර්යයෙන්ම රාජ්‍ය වියදම්. බදු වලින් ඇති කරන්නේ ඍජු බලපෑමක් නෙවෙයි වැය කළ හැකි ආදායම හරහා වක්‍ර බලපෑමක් ඇති වෙනවා. ඒකින්ද අපි සංකල්පක විදිහට ගොඩනගා ගන්නවා යම් අවස්ථාවක ආර්ථිකයක රාජ්‍ය වියදම් සහ බදු එකම අගයකින් වෙනස් කරන්නේ නම් රාජ්‍ය වියදම් වෙනස් කළ ප්‍රමාණයෙන්ම රාජ්‍ය වියදම් වෙනස් කළ දිශාවටම රටේ නිෂ්පාදනය වෙනස් වෙනවා. රයිට්. මොන විදිහකට මතරුනේ එතකොට අපිට රාජ්‍ය අංශය අතුලත් කරාට පස්සේ සාකච්ඡා කරන්න තියෙන්නේ. ඒතර මෙතනින් අපි ඒ කොටස නවත්තමු. ඒතර රාජ්‍ය අංශය අතුලත් කරාට පස්සේ අපිට වැදගත් දේවල් ටිකක් තියෙනවා. අර සරලාර්ථිකය කතා කරාට වඩා ටිකක් වෙනස් වුණු තත්ත්වයන් ටිකක් තියෙනවා. ඒකට ඒවා හරියට පෙළගස්ව ගන්න. මොකක්ද අර සරලාර්ථිකය කතා කරපු දෙයට මේක අලුතින් එකතු වෙන්නේ කියන එක. මම ස්ටඩි පැක් එකේ කොටස් දාලා ඇති මේවා සාරාංශ කරලා මොකක්ද වෙන්න ඕන කියන එක වඩා විධිමත්ව මේ වැඩ කොටස පාඩම් කරලා අවසන් කරගන්න. රයිට්. එතකොට දැන් ඊළඟ වීඩියෝ එක කරනවා මේකේ විදේශාංශය මේක පේපර් එකේ මේ ඉතුරු ටිකට විදේශාංශය ඇතුළත ආර්ථිකයට සමහරදව මේක කරලා ගෲප් එකට දාලා තිබ්බ දැනටම ඊළඟ කොටස මම වෙනම ගන්නම්. මේ කොටස දැන් ආය කරපු අය ආය මුලින් ඉඳන් බලන්න. පාඩම් කරලා ඉවර කරන්න. රයිට්. එහෙනම් අපි මේ ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.